උදෑසන 7 විනාඩි 43 වෙලාව ඔබ සිටි FM ලස්සන උදෑසනත් එක්ක ඉන්නේ. ඉතින් කේසර අඩවිය ඔබ ආදරය කරන වැඩසටහන අපි ආරම්භ කරනවා. කේසර අඩවිය සිංහයන් සැරිසරන පාරාදීසේ විශේෂයෙන්ම මේ අභියෝග ජයග්‍රහණය කරමින් ජීවිතේ යම් තැනකට එනවා කියන කාරණය එහෙම ලේසි පහසු දෙයක් නෙවෙයි. ශේෂ්ත්‍රයක ඉදිරියට ඇවිල්ලා ලෝකයට සමාජයට මිනිස්සුන්ට දෙයක් කරනවා කියන එක අභියෝගාත්මක දෙයක්. ඉතින් මේ අභියෝගයේ ජයගත්තු මිනිස්සු වෙනුවෙන් අපි වෙන් කරලා තියෙනවා සිටි FM අපේ ගුවන් අවකාශයෙන් ඉතාමත්ම වටිනා කාලවපසරියක් ඉරිදා උදේට. ඉතින් මෙතෙන් එනවා වෛද්‍යවරු, ඉංජිනේරුවරු, ඒ වගේම නීතිඥයන්, කලාකරුවන්, ව්‍යාපාරිකයන්, ව්‍යවසායකයන් එකී මෙකී නොකී විවිධාකාර ශේෂ්ත්‍රවල ගමනක් ආපු මිනිස්සු වෙනුවෙන් තමයි මේ ඔය සීට් එක නැත්තම් කේසර අඩවිය අසුන වෙන් කරලා තියෙන්නේ. විශේෂයෙන්ම මේ පහුගිය දවසක අසන්නෙක් මේ වැඩසටහන මේ එන අතරතුර වාරේ අපෙන් ඇහුවා මේ විශේෂයෙන්ම මේ කේසර අඩවිය වැඩසටහනට මේ කොහොමද කට්ටිය ගන්නෙ, මොනවද තියෙන නිර්ණායක කියලා. හරි ලේසි පහසුයි. අභියෝගාත්මකව ගමනක් ඇවිල්ලා අද වෙනකොට මිනිස්සුන්ට යහපත් ආකාරයෙන් සේවයක් සපයනවා නම් කලාවෙන් වෙන්න පුළුවන්, ව්‍යාපාරික පැත්තෙන් වෙන්න පුළුවන්, නැත්නම් සේවාවක් වෛද්‍යවරයෙක් වගේ එහෙම වෙන්න පුළුවන්. ඕනෑම ශේෂ්ත්‍රයක එහෙම නැත්නම් ක්‍රීඩාවෙන් වෙන්න පුළුවන්. ඕනෑම ශේෂ්ත්‍රයකින් වැඩක් කරන ඉදිරියට ආපු මිනිස්සෙකුට මේ අසුන විවෘතයි. ඒ නිසා තමයි කේසර අඩවිය කියන්නේ. රූමි කියන කවියක් කියනවා සිංහයා එහෙම නැත්නම් කැලේ රජා. එයා කැපිලා පේන්නේ, එයාගේ කඩවසම් බව හරි ලස්සනට පේන්නේ මේ සිංහයා මේ ගොදුරක් හොයාගෙන යද්දි එහෙම නැත්නම් ඉලක්කයක් හඹාගෙන යද්දි කියලා. සිංහයාගේ අර කඩවසම් බව, හෑන්සම් බව පේන්නේ. දැන් අපිත් එහෙම තමයි. අපි මේ ඉලක්කයක් වෙනුවෙන් මහන්සි වෙනකොට, ඒ වෙනුවෙන් දහඩිය හෙල්නකොට, ඒ වෙනුවෙන් කැප වෙනකොට තමයි මේ අපේ කඩවසම් බව, අපේ ලස්සන සමාජයට කැපිලා පේන්නේ. එහෙම නැත්නම් කොච්චර දේවල් ආලේප කරත් සමහර වෙලාවට මිනිස්සුන්ට ඒක වැඩක් නැහැ. මිනිස්සුන්ට වැඩක් තියෙන්නේ අපි මිනිස්සු වෙනුවෙන් මොනවද කරන්න කියන කාරණාත් එක්ක. ඉතින් එහෙම මේ සිංහයන්ට තමයි අපි ආරාධනා කරන්නේ කේසර අඩුවෙන් උදේ 7:45යි. අද අපි ආරාධනය පිළිගත්තා මේ මගේ ගම්පලාතිම සහෘදෙක්. මේක නිකන් ටිකක් දයෝපගත හමුවීමක් වගේ. මේක මේ කතා කරනකොට අපේ භාෂා විලාසය වෙනස් වෙයිද කියලා මට බය. මේ ලලිත් රෝහිත ඉදිරිසිංහ ආයිබෝවන් සුබදෑසනක් ඔබතුමාට. ආයිබෝවන් සුබදෑසන. කොහොමද ඉතින්? ඉතින් මේ දවස්වල ගම්පලාතෙන් ඇවිල්ලා නැවතත් කොළඹ හුරු වෙමින් ඉන්නවා. මොනවද තොරතුරු? තොරතුරු ඇතරම ඉරගිනි මද්දාන ටෙලිවෘත්තාන්තය අවසන් කළා. එහි අවසන් සංස්කරණය වැඩ කටයුතු ඉතාම ඉක්මනින් ඉවර කරලා දැන් ඊළඟ නිර්මාණය සඳහා සූදානම් වෙන්න ඕනේ. හැබැයි දැන් අර එක හුස්මක් හෙලන මොහොතේ තමයි වැඩ ඉවර කරලා මේ මෙතෙට සම්බන්ධ වෙන්නේ. ඔව්. ඕකට මේ විශ්වවිද්‍යාලය කියනවා මේ ඉසිඹුලනවා කියලා. අන්න හරි ඉසිඹුලන හොරාව. මේ ඉතින් ලලිත් රෝහිත ඉදිරිසිංහ කියන්නේ මේ කවුද කියන කාරණය ඔබ මේ දවස්වල දන්නේ ඉරගිනි මද්දහනේ නිර්මාණකරුවා විදිහට. ඔව් මේ දවස්වල දන්නේ එහෙම. හැබැයි ලලිත් කියන්නේ ඊට වඩා තව වැඩ ගොඩක් කරපු මිනිස්සෙක් හින්දා තමයි අපි අද මේ වැඩසටහනට ගෙන්න ගත්තේ. ලලිත් ඉනෝෂා විබද්දට මේ විශේෂයෙන් මම ස්තුතිවන්ත වෙනවා. මොකද මේ ඇය තමයි ඔබ මට සම්බන්ධීකරණය කරන්නේ ඉනෝෂානංගි ඔබ කියන විදිහට. මේ ඉතින් කතා බහ කරනකොට මේ අප්පච්චි ගමේ මිනිස්සු. ඔව් ඒක තමයි. ගමේ මිනිස්සු ගොඩක් විතර කොළඹදී තමයි අපිට හමු වෙන්නේ මේ වගේ කටයුතු වල. අනිවාර්යයෙන්. ඉතින් මේ ලලිත් අපි කේසර අඩුවේදී මුලින්ම අපි අඳුරාගන්නේ මේ අපි ගම් පළාතට යනවා ඇත්තටම. අපි නිකන් පොඩ්ඩක් අතීතයට යමු. ළමා කාලෙට කොහෙද හැදුනේ වැඩුනේ මොනවද ඒ කතා චුට්ටක් අපි ගෙවල් දොරවල් පැත්තේ යමු. අම්මා අප්පච්චි පිළිබඳව, අම්මා තාත්තා පිළිබඳව චුට්ටක් මතක් කරගමු.
මම ඇත්තටම මේ කුරුණෑගල කියන්නේ සත්කෝරලේ වන්නි හත්පත්තුවේ එහෙම කිව්වොත් තමයි වඩාත්ම මිනිස්සුන්ට දැනෙන්නේ. මට ඕක කියනකොට මතක් වෙන්නේ අර නැකත් පත්‍රේ. අන්න හරි වන්නි හත්පත්තුවේ කියලානේ කියන්නේ. වන්නි හත්පත්තුවේ මේ නිකවැරටි කියන නගරයට ආසන්නව නිකවැරටිනුත් එහා කිලෝමීටර් 10ක් විතර ගිය උණගොල්ල කියලා ඊටාම පිටිසර ගමක ඉපදිච්ච කෙනෙක්. ඉතින් අම්මා තාත්තා ගැන කිව්වොත් තාත්තා ගොවි වෘත්තිය කරපු කෙනෙක්. අම්මා ගෙදර ඉතින් අපේ අම්මා වෙලා හිටපු කෙනෙක්. ඉතින් ගෘහණියක්. ඉතින් ගැමි ගැහණියක් කියන්නේ ඉතින් ගෘහණිය කියන දෙයට වඩා මා පුදුමාකාර පෞරුෂයක්. මම ඒ පෞරුෂය ඇත්තටම මේ ලෝකේ තියෙන මතක් කරන්න ඕනේ අම්මාව විශේෂයෙන්ම. මම මේ ලෝකේ විවිධ රටවල් වල පසුකාලීනව විවිධ අධ්‍යාපන විවිධ සමාජ ගනුදෙනු සඳහා මැදිහත් වෙලා තිනවා. ඉතින් ඒ හැම දේ තුලම මට විවිධ කාන්තා චරිත හම්බෙලා තිනවා. රට පාලනය කරන, ආණ්ඩු කරන, මාධ්‍ය පාලනය කරන විවිධ චරිත ඇසුරු කරලා තිනවා. නමුත් ඒ සියලුම චරිත එක්ක සාපේක්ෂව බලද්දී මම ලෝකෙ දැක්ක බුද්ධිමත්ම, ශක්තිමත්ම සහ පරමාදර්ශී කාන්තාව මගේ අම්මා වශයෙන් මම සලකනවා. ඒ ගොවි පරිසරයේ ඉන්න නූගත් ගැමි ගැහණිය. ඉතින් ඒක වචනේ විස්තර කරන්න බැරි හැඟීමක්. හිතන්නේ ගැමි කාන්තාව, ගැමි මව කියන දේ තුල ඒ පෞරුෂය ඔබත් අත්විඳලා ඇති. මමත් අතිශයින්ම ඒක අත්විඳිනවා. ඒක පුදුමාකාර ජීවිත පන්නරයක්, දූවිලි පන්නරයක් තුලින් ලබන ජීවිත පන්නරයක්. ඉතින් එතකොට මේ නිකවැරටි කිව්වා. එතකොට පවුලේ කවුද? පවුලේ අම්මා තාත්තා, දැන් නම් තාත්තා නැහැ. 92 වර්ෂය වගේ තාත්තා නැති වෙනවා. ඊට පස්සේ මට අක්කලා 4 දෙනෙක් ඉන්නවා. අයියලා එක්කෙනෙක් ඉන්නවා. ඉතින් මම පවුලේ බාලයා. අතිශය පිටිසර ගමක තමයි අපි හැදුනේ. මුලින්ම ගියේ ගමේ ඉස්කෝලේට. ඊට පස්සේ ශිෂ්‍යත්වයෙන් පස්සේ නගරේ ඉස්කෝලේට. නගර ඉස්කෝල කීපයකට ගියා. ඉතින් ඒ කියන්නේ නිකවැරටි මහසෙන්ද? නිකවැරටි මහසෙන්නිකට තමයි ඊට පස්සේ ආවේ. නිකවැරටි මහසෙන්නිකෙත් ගත වෙච්ච කාලේ තාම සුන්දර කාලයක්. ඉතින් ඒ විදිහට තමයි ගමේ ජීවිතය ගලාගෙන ගියේ. හැබැයි පොඩි කාලෙම මට මේ මාධ්‍ය ශාස්ත්‍රයට එන්න හම්බුණා. ඒ අතිශය දුෂ්කර පළාතේ ඉඳලම මේ ඔය මුතුහර සම්බන්ධ වෙලා රූපවාහිනියටත් ඊට පස්සේ ළමා පිටියට සම්බන්ධ වෙලා ගුවන් විදුලියට සම්බන්ධ වෙන්න අවස්ථා ලැබුණා. එතෙන් ඔන්න අද අපේ කතානායකයා ඒ තමයි ලලිත් රෝහිත ඉද්දරසිංහ. ඉතින් ලලිත් එක්ක ටිකක් දුර ගමනක් යන්නට තියෙනවා. මේ අර අම්මා ගැන බොහොම සංවේදී සටහන් ටිකක් කියපු හින්දා මට මේ ගීතේ මතක් වුණා. පැල්ල නැතිනේ අකාල මහවැයි වැසුසා තුරුලේ අංගාගෙන මා ඔබ තෙමුණා අම්මේ පායනතුරු ඉතී පියවර හිටියා ඔබ අම්මේ. අස සුවඳ දිදී දැනුණා මට අම්මේ ඔබේ සෙනෙහස සුවඳ දිදී
දැනුණා මට අම්මේ කොළඹ අහස තලු කරගෙන මෝදු උලඟ අඬලන කොට ඔටුන්න බිම දාදුවගෙන එන්නද එක පිම්මේ මං දිනතුරු ඉදිකඩ ළඟ ඉන්නවාද අම්මේ මං දිනතුරු ඉදිකඩ ළඟ ඉන්නවාද අම්මේ මං කේශර අඩවිය ජයමගට පිවිසෙන සිංහයන්ගේ පාරාදීසය කේශර අඩවිය ඉරිදා පෙරවරු 7:30ට සිටි FM වෙතින් කේශර අඩවිය සිංහ සෙයියාවෙන් නැගී සිටින මිනිසුන්ගේ පාරාදීසය කේශර අඩවිය උදේ 8ට විනාඩි 5ක් තියෙනවා අපි මේ ලලිත් පැයේ පුවත් වෙනුනොත් ඉඩ ලබා ගන්න ඕනේ. ඊට කලින් මම විනාඩියක් දෙකක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම අර උණගොල්ලේ ඉඳන් කොළඹට එනවා කියන එක ලේසි පහසු වැඩක් නෙවෙයි. නමුත් ඔබ මේ ශිෂ්‍යත්වයේ යම් වැඩ කොටසක් කරලා තමයි මේ නගරේ පාසලට එන්නේ. දැන් මේක හරි වැදගත් ජීවිතේට මේ කොහොමද ශිෂ්‍යත්වයේ වගේ මේක වසරේ ඉඳන් මතක. හැබැයි ඔබ ටිකක් කුරතලියට හැදෙන්න ඇති කියලා මට විශ්වාසයක් තියෙනවා. මොකද දන්නවද ගෙදර බාලයා වුණාම එහෙම එක්කුත් තියෙනවා. ඔව් ඇත්තටම අර ඒ හුරතලයට හැදුණා. මොකද අක්කලා 4 දෙනෙක්නේ. අයියලා එක්කෙනෙක්. ඒතකොට ඒගොල්ලෝ මට වඩා වයසින් වැඩි මම බාලයා. ඒගොල්ලොත් එක්ක බලනකොට මම හැම පැත්තෙම වෙනස් චරිතයක්. ඉතින් මට මොනවත් මේ කටුක අත්දැකීම් මම කොච්චර වින්දත් මට ඒවා විඳින්න මගේ ජීවිතේ කටුකුනේ නෑ ඇත්තටම. ඒක තමයි. සුව පහසුවට හැදුනා. ඔව් ඒ පරිසරය තුල. කුඹුර කහලා එහෙම තියනවද? ඔව් කුඹුරකට බැහැලා තිනවා හාන්ඩ නෑ අර ට්‍රැක්ටරේ ආසාවට ට්‍රැක්ටරෙන් හානකොට නම් පොඩ්ඩක් අල්ලගෙන ගිහිල්ලා තිනවා. ඉතින් හැබැයි මට කුඹුර වැඩ පුළුවන් ඒ වුණාට. මේ එතකොට මේ දැන් කොහොමද පාර පොඩි පාසලේ යාළුවෝ එහෙම මතක කොහොමද කොහෙද පයින්ද ගියේ ඉස්කෝලේට එක වසරේ ඉඳන් 5 වසර වෙනකම් වදී මතක? ඔව් එක වසරේ ඉඳලා පයින්. දැන් නිකන් මේක ටෙල් නාට්‍යයක් වගේ දිගාරින්න තියෙන්නේ ලලිත්. හරි. ඔව් දැන් මම මේ ඔව් එක වසරේ අපිට එතකොට ඒ ඉස්කෝලේ ගමේ පාසල. ඉතින් ඉස්කෝලේ යන්නේ ගමට අපේ ගෙදරට පිටිපස්සෙන් තියෙන වෙල් යායක්. ඒ නියරවල් දිගේ තමයි යන්නේ. මගේ ඇත්තටම මගේ නිර්මාණවල චිත්‍රපටවල පවා ඒකේ අත්දැකීම් මන් දානවා. මොකද ඒ නියරවල් දිගේ යනකොට දම්පාට චූටි චූටි මල් පිපිලා තියෙනවා නියරවල් දිගට. සමහර උදේට යනකොට පිණි කකුල් වල තෙමිලා අපිට තියෙන සපත්තු දාගෙන එහෙම දැන් වගේ යන්නේ නැහැ නේ. අර තියෙන කලිසමත් තෙමිලා කලිසම ළඟට යනකම් කැලා ලඳු තියෙනවා. ඒව මැද්දෙන් යනවා. ඊට පස්සේ හැබැයි එක වාසියක් තියෙනවා. ඔව් ඔය පැත්තේ කූඩැල්ලු නෑ. කූඩැල්ලු නෑ. වීලි පරිසරේනේ. කූඩැල්ලෝ තරණය කරන්න බැරි තරම් අපහසු කඳු ඒව නෑ. බොහොම ඔබ මමත් අපි එකද ගත්ත එක හරි වීලි පරිසරය. ඒ වීලි තුල ඒ පරිසරය හරි පිරිසුදුයිනේ. අතන මේ වටපිටාව ඒ දූවිල්ල කොච්චර තිබ්බත් පිරිසුදු පරිසරයක් තියෙනවා. ඉතින් ඔය පරිසරයේ ඉතින් ඔය වැය කන්ද දිගේ වෙල්ෙලිය දිගේ ගුරු පාර දිගේ ඉස්කෝලේ යනකොට අර ගස් තුරු වියනක් උඩින් බැඳනවා වගේ ගුරු පාරවල් වහගෙන තියෙනවා ගහ කොල්ල. ඉතින් ඒකට අපිට ඒක පුදුමාකාර සිසිලසයි සෝයයි වෙල්ෙලිය සුළඟ. මොකද්ද ඒක වසරේ ඉඳන් ගියපු ඉස්කෝලේ?
උණගොල්ල ගමේ ප්‍රාථමික ගමේ ඉස්කෝලේ. ඔව් ගමේ ඉස්කෝලේ ඒකට යනකොට ඊට පස්සේ එතනින් පස්සේ පහේ පන්තියෙන් තමයි ශිෂ්‍යත්වයට පන්ති ගියාද? නෑ ශිෂ්‍යත්වයේ ලිව්ව කියලාවත් දන්නේ මොකද විභාග දෙකක් තිබ්බා ශිෂ්‍යත්ව. එකකින් තමයි මම කොහොම හරි ඔය ඒකත් අපි ඇප්ලිකේෂන් දාලවත් නෙමෙයි ඔය නගරේ මහසෙන් මධ්‍ය මහාවිද්‍යාලයට කොහොම හරි තෝරගෙන තිබ්බේ මම තමයි අපේ පන්තියේදී මමයි අපේ පන්තියේ මම සහ තව දිස්නා කියලා ගෑන ළමෙක් හිටිය මගේ යාළුවෙක්. ඒයි අපි දෙන්නක තමයි මහසෙන් එකට තෝරගත්තේ. ඒ මොනවා ඒවා අපිට ඉස්සර ඔය ගමේ ශිෂ්‍යත්ව විභාග තාත්තලා ප්‍රගති වාර්තා බලන්නේ ඔබ තිබ්බෙත් නැති තරම්. දැන් මේ කොම වෙනම ක්‍රමවේදයකට ඇවිල්ලා තියෙන්නේ. හැබැයි මං හිතනවා ඒ කිසිම දෙයක් නැතුව සැහැල්ලුවෙන් ගත වෙච්ච එක තමයි ලැබපු පන්නරේ කියලා. ඒ පන්නරේ සහ මං හිතන්නේ ඒ කියන්නේ අපි තව දුරටත් කතා කරමු දිගින් දිගටම මම දැන් පැය පුවත් වලට කාලය වෙන් කරන්න ඕනේ කියපු නිසා ටිකක් මේ මන්දගාමී වුණේ. කොහොම හරි ගමේ පාසලට පහවසරට යනකයි යනවා. අක්කලා 3 දෙනයි අයියලා එක්කෙනයි අක්කලා 4යි අයියලා එක්කෙනයි. ඔව්. පවුලේ 6යි ඔයා 6 වෙනියා. මං 6 වෙනියා. ඔබද එතෙන් ඔහොම තමයි ජීවිතේ. අපි බලමු දැන් මහසෙන් එකට ගිහිල්ලා කොහොමද ජීවිතේ වෙනස් වෙන්නේ? අලුත් ඉස්කෝලේට යනකොට කොහොමද ජීවිතේ වෙනස් වෙන්නේ? කවුද හම්බෙච්ච යාළුවෝ? ඉස්සල්ලාම ගිහිල්ලා මොකද වුනේ? ගොඩක් විස්තර තියෙනවා කතා කරන්න. ඒ වගේම මේ අර මේ අක්කලා අයියලා ගැනත් ඉතින් මතක ගොඩක් ඇති. අපිට කෙටි විරාමයකට අවසර දෙන්න. අපි පැයේ පොත් වලින් පස්සේ නැවතත් හම්බ වෙනවා කේසර අඩුවෙන්. අද අපේ ආරාධිතයා ඔබ දන්න කියන මේ දිනවල මේ ජාතික රූපවාහිනී නේද? විකාශනය වන මේ ඉරගිනි මද්දහන නාට්‍ය අධ්‍යක්ෂකවරයා තමයි අද අපේ කතානායකයා. අපි කේසර අඩුවෙන් අද අපේ ආරාධිතයා ලලිත් රෝහිත ඉදිරිසිංහ. ලලිත් අපි ටිකක් ගම්පලාතට ගියා නිකවරටිය පැත්තේ. ඉතින් පහවසරට එනකන් අපි දැන් ගැටේ ලියාගෙන තියෙන්නේ. මේ පහවසරට එනකන් අපි ගමේ ඉස්කෝලේට තමයි ගියේ. උණගොල්ලේ නේද? උණගොල්ලේ ප්‍රාථමික විද්‍යාලයට. ඊට පස්සේ ශිෂ්‍යත්වයේ දන්නේම නැතුව පාස් වෙලා හරි මොනවා හරි වෙලා ඒ සාධන මට්ටම තියෙන හින්දා නිකවරටියේ මහසෙන් මධ්‍ය විද්‍යාලයට ඔබ එනවා. කොහොමද මතක 6 වසරේ ඉතින් ලොකු වයසක් නෙවෙයිනි. කොහොමද ඒ අත්දැකීම කොහොමද? මතක මොනවද තියෙන්නේ ගැන? ඒ ගැන මතක තියෙන්නේ එතකොට අපි මේ මහසෙන් එකට යනකොට බස් එකේ යන්න ඕනේ. ටවුන් එකට යන්න තියෙන්නේ. ඉතින් බස් එකේ යන්න ඇත්තටම මට ෆුඩ් බයිසිකලයක් තිබ්බේ නැහැ. ඒතර මම යන්න ඕනේ පයින් කිලෝමීටර් 3ක් දෙකක් විතර බස් එකේන පාරට යන්න ඕනේ. අර වෙල්ඩින් එරවල් මැද්දෙන් අර ගුරු පාර දිගේ තනියෙන් යන්න ඕනේ. ඒ එතකොට මට හොඳම දේ තමයි මේ අනිත් ගමේ තව කීප දෙනෙක් යනවා මේ මහසෙන් එකට. ගමේ යමක් තියෙන පවුල් වල සහ අධ්‍යාපන මට්ටමින් වැඩි අය තමයි පැත්තට ගියේ. ඒ වගේ නගරේ පාසලට යන්නේ. ඉතින් මාත් මේ පාසලට යනකොට ඒගොල්ලන්ට ෆුඩ් බයිසිකල් තිබ්බා. ඒගොල්ලෝ ඔක්කොම ෆුඩ් බයිසිකල් වල යනවා. මට ෆුඩ් බයිසිකලයක් නැතුව මම පයින් යනවා. ඒතර නැත්තම් තාත්තා හරි කවුරු තාත්තා කොහොදට මාව ගෙනින් අල්ලනවා. එහෙම නැත්තම් වෙන කෙනෙක් මාව කවුරු හරි ගෙනින් අල්ලනවා. ඊට පස්සේ හවසට එන්න කෙනෙක් බස් එකේ දැන්ට එනවා. හැබැයි එන්නේ නැති දවසට මම හරි දුක් වෙනවා. කියන්නේ අනිත් අය දාලා එතකොට මට අනුකම්පා කරලා මම පයින් යන නිසා මම හරි හුරතල්ලමෙක් පොඩි කාලේ ඉඳලම. ඒකට කවුරු හරි මට අනුකම්පා කරලා ඒ අක්කා කෙනෙක් හරි අයියා කෙනෙක් හරි අඳුම තමයි ඉස්කෝලේ සර් ඉන්නවා. දැන් අධ්‍යාපන අධ්‍යක්ෂකයි අනුසාන්ත සර් මහවත් අධ්‍යක්ෂකයි තියා. ඒගොල්ලෝ මාව බයිසිකලේ තියාගෙන එනවා ෆුඩ් බයිසිකලේ. මේ තියාගෙන එනකොට මට ඒගොල්ලෝ මම පයින් යන නිසා අනුකම්පා කරලා තියාගෙනකොට මම කරන්නේ හරි දැන් කන්දක් තියෙද්දි ෆුඩ් බයිසිකලෙන් බහැලා තල්ලු කරනවානේ. ඒකට මම බහින්නේ. අර බයිසිකල් මාවත් තියාගෙන මට මතකයි එක අක්කා කෙනෙක් නිලන්ති අක්කා කියලා දවසක් මාව බහින්න කියලා ගහනවා මට. බහැපිය කියලා. බයිසිකලේ මම අර හැන්ඩල් එකේ එල්ලලා ඉන්නවා. අර දාඩිය දාගෙන තල්ලු කරන අර තියාගත්තොත් මට ඇත්තටම අද වෙනකොට හරි දුකයි මතක් වෙද්දී සහ මට කොච්චර ඒ මිනිස්සු ආදරය කරාද කියලා. ඒ වගේ අක්කලා කීප දෙනෙක් මතක් කරන්න ඕනේ. ශ්‍රියාලතා ඉලංකෝන් මේ ශ්‍රියාලතා අක්කා දැන් ගුරුවරියක්. අනිත් එක්කෙනා චන්ද්‍රලතා ඉලංකෝන් කියලා ඒ අක්කා ලතා අක්කා කියලා කිව්වේ. එයා මේ කුරුණෑගල හොස්පිටල් එකේ හෙද නිලධාරිණියක් වශයෙන් දැන් වැඩ කරනවා. මට ඇහෙනවා නම් කොහොම හරි කවදා හරි මේ කවුරු හරි කිව්වොත් මතක් වෙයි ඒ අතීතේ මම මොනතරම් වද දුන්නද කියලා. ඔව් නෑ මේ වැඩසටහන දැන් ලබන සතිය වෙනකොට යනවනේ අපේ FB පිටුවට. එතකොට මතක් කරන්න ඕනේ. මොකද මේ ඒ වගේ එක හරීම
සුන්දරයි සහ මුළු ජීවිතේම එතනදී එතන ඉඳලා එතෙන් පටන් ජීවිතේ ගලපගන්න මට ඒ සහෝදර හිතවත්කම් ටික ඒ හැදිච්ච සහෝදරත්වයේ තුල මම ජීවිතේ හරියට ගලපගත්තා වගේම අපි ජීවිතේ වින්දා මහසෙන්නිකට නගරේ පාසල් ගියාට අපි උදේට බස් හෝල්ට් එකට ගිහිල්ලා බස් එකේ එනකන් අර බෝකු කඳ උඩ බෑග් ටික තියලා අපි යනවා එහා පැත්තේ කැලේට කට්ටියම අක්කලා අයියලා ගොඩක් හිටියා මම තමයි රැළේ බාලයා තව සඳමාලි නංගි මංජුයි කියලා හිටියා මංජුරන් දැන් ජීවිතෙන් සම්මෝරම් වෙනකොට අපි තුන්දෙනා තමයි බාලයෝ තුන්දෙනා අනිත් අය ලොකු අය අපි ගිහිල්ලා අර කැලේ පිටිපස්සේ කැලේට එලා එරමිනියා කඩනවා එක ගඩා ගෙඩි කඩමින් කකා ඉන්නවා බස් එක යනවා දාලා ඊට පස්සේ ගෙවල් වලට යන්න බෑ බස් එක ගියා කියලා අපි කරන්නේ අපහු පන්සලට පයින් එතන පන්සලක් තියෙනවා පන්සල් වත්තට ගිහිල්ලා 2 වෙනකම් පන්සල් වත්තේ ඒ තඹ ගෙඩි කජු ඔවම කකා බිබී ඉඳලා පන්සලේ හාමුදුරුවෝත් සෙට් කරගෙන හාමුදුරුවන්ගෙන තියෙනවා කාලා ඊට පස්සේ එනකොට තව බේකරි නැන්දලා ඊට ඒ ගෙදරින් පානොත් කාලා උණුවේ බාන ඉතින් 2 විතර වෙනකොට ගෙදරට එනවා ඉස්කෝලේ ගිය හැටි කට්ටියම ඉතින් එතන ඉඳලා ඒ ටීම් වර්ක් එක ඒක හරිම විනෝදාත්මකයි ඒක පුදුමාකාර ආස්වාදයක් අද මතක් කරනකොට මට නව කතාවක් ලියද්දී හරි නිර්මාණයක් කරද්දී හරි ඒ වගේ ආපු ඒ කාලේ නරක වැඩ ඒ වුණාට ඒව හරි සුන්දර නරක වැඩ මං හිතන්නේ ළමයි වශයෙන් කරපු ඒක පුදුමාකාර සහෝදරත්වය සහෝදර බැඳීම් තියාගන්නේ කොහොමද කියන එකේ උණගොල්ල කියන බස් හන්දියේදී අපි සෙට් වෙච්ච පිරිසත් එක්ක ඒක අපි ලැබුවා ඒ ආදර්ශය ඊට පස්සේ ඉතින් ගෙදර ආවට පස්සේ ඒත් මං හිතන්නේ නගරයට වඩා නගරේ යාන වාහන තිබ්බට නගරයට වඩා අපි ගමටම තමයි කැමති උනේ නගරේ පොත්පත් ගන්න ඉස්සෙල්ලා ගමේ ගම් 3-4කට එහා තියෙන ගමක් ගලවැව කියලා. ඒකේ ලොකු කළු මහත හාමුදුරු නමක් හරි හොඳ හාමුදුරු නමක්. ඉතින් උන්වහන්සේ පුස්තකාලයක් දැම්ම පළවෙනි වතාවට පන්සලේ. ඒකෙදි තමයි අපි පොත් කියවීමට පෙළඹුණේ. මම ඔතනින් ওই කතාව පොඩ්ඩක් මේ මගේ පැත්තට ගන්නවා මේ දැන් ඔන්න ඔය කතාව කියනකොට ලලිත් දැන් ලෝකයේ අද වර්තමානයේ වන විට මේ මොහොත වන විට අඩුම පිරිවැයකින් වැඩිම දැනුම් සම්භාරයක් ලබා ගන්න පුළුවන් එකම මාධ්‍ය තමයි පොත. ඔව්. දැන් අද ඔබ අතේ ජංගම දුරකථනයක් තියෙනවා මගේ අතේ ජංගම දුරකථනයක් තියෙනවා මේතර පරිගණක කීපයක් තියෙනවා මේ Google තියෙනවා එසැනින් අපිට ලෝකේ ඕන දෙයක් හොයන්න පුළුවන්. හැබැයි මේ මොනවා තිබුණත් අදටත් ලෝකේ වැඩිම දැනුම් සම්භාරයක් කෙනෙක් හොයනවා නම් ඒ හොයන කෙනාට ලබා ගන්න පුළුවන් අඩුම පිරිවැයකින් හොයා ගන්න පුළුවන් මාධ්‍ය තමයි පොත කියන්නේ. හැබැයි අවාසනාව ලලිත් මේ ඔබේ නිර්මාණවලදී මේ දේවල් ඉදිරියට කතා කරත් කමක් නැහැ මේ අද වේගෙන් පොත්පත් වලින් ඈත් වෙනවා. ඔබ විශ්වාස කරන්න සමහර විශ්වවිද්‍යාලවල මේ වෙන විට උපාධි පාඨමාලා සිද්ධ කරනවා. මම දැකලා තියෙනවා මේ දරුවෝ ඒ සමස්ත උපාධි පාඨමාලාවම සිද්ධ කරන්නේ මේ ලැප්ටොප් එක හරහා. මට සමහර වෙලාවට මං ඇහුවා මේ ඔය උපාධිය සම්පූර්ණ කරනකොට නිර්දේශ කරලා නැද්ද පොත් කීපයක්වත් කියවන්න කියලා. මොකද ඒ දරුවෝ මම දැකලා තියෙනවා උදේ ඉඳන් රෑ වෙනකන් ලැප්ටොප් එක දිහා බලාගෙන ඉන්නේ. පරිගණක තිරේ දිහා බලාගෙන ඉන්නේ. ඉතින් මට හිතෙනවා මොකක්ද උපාධිය කියලා එක වෙලාවක. මොකද දැන් ඔබ මේ නිර්මාණ කාර්යයට අත්පොත් තබන්නේ චිත්‍රපට හෝ ටෙලිනාට්‍ය අධ්‍යක්ෂකවරයෙක් විදිහට නෙවෙයි මුලින්ම. මම දන්න තරමට මාව වැරදි නම් නිවැරදි කරන්න ඔබ මුලින්ම අංකුර ලේඛකයෙක් විදිහට තමයි අත්පොත් තබන්නේ. දැන් මේ ලියන්න ලේසි නෑ ලලිත් කියවන්න නැතුව. සතත අභ්‍යාසයේ ව්‍යුත්පත්තිය ඔය හැමදේම තියෙනවා. හැබැයි ප්‍රායෝගිකව ඔබ විශ්වාස කරනවා ඇති කියලා හිතනවා මගේ මතයට ලියන්න ලේසි නෑ කියවන්න නැතුව. ඉතින් මේ අර ඔබට ජන්ම ගතියක් තිබ්බද මේ කියවීමේ එහෙම කොහොමද රුචිකත්වය ඇති වුනේ? හරි. ඒකට මට
අජිත් අපිට මේ මගේ දැක්ම වෙනස් ඔබ කියපු දේ හරියටම හරි. නමුත් ඒක මම විග්‍රහ කරන විදිහ වෙනස් වෙයි. මට ඒක චුට්ටක් කාලෙත් වැඩි යයි. ඇත්තටම ජම්ම ගතියක් මට ලියන්න මේ තිබ්බේ නැහැ. මම ජම්ම ගතිය ආවේ අගහිගකම තුල. අගහිගකම තුල දරා ගැනීම තුල. කියන්නේ අගහිගකම් කියන්නේ මට පවුලේ බාලය හැටියට මට බඩිකින්නෙන්ද අවස්ථා තිබ්බේ නැහැ. කියන්නේ කෑම නැතුව. කොහමදත් ගෙදර හාල් තිබ්බනි මොනව නැතත්. හාල් තිබ්බ සහ වත්තේ කොස් හරි තිබ්බා, පළතුරු තිබ්බා, ඒව මේව දේවල් ගඩාගෙඩි හරි අපිට තිබ්බා. හැබැයි බඩිකින්නේ හිටියෙම නැහැ. නමුත් මම පාසල් කාලෙදී අජිත් එච්චර කැපී පෙනෙන දරුවෙක් නෙමෙයි. බොහොම මුළුගැන්විලා හිටපු හුරතලීට හැදිච්ච නමුත් මුළුගැන්විලා හිටපු එහෙම දරුවෙක්. එතකොට මම කවදාකවත් ක්‍රීඩා තරඟ වලින් දිනුවේ නැහැ. එතකොට සාහිත්‍ය තරඟ වලට යන්න මඟ පෙන්වීමක් පවුල තුල තිබ්බ නැති නිසා මම මගේ සියලු හැකියාවන් හිර වෙලා තිබ්බේ. එතකොට මට නමුත් මොකද්ද මන්ද මේ ක්‍රමයෙන් මිදෙන්න ඕන කියන එකක්ද අනිත් අයට මාව ගැලපෙන්නේ නැති ස්වභාවයක් මට තේරුණා. ඒ ස්වභාවයත් එක්ක මම හැමතිස්සෙම තෝරගත්ත සත්තු සහ පරිසරය කතා කරන්න ගහකොළ ඒව මේවා. එතකොට මම ඔය ගස් එක්ක කතා කරද්දි මට බලන්නකෝ මට පළවෙනියා වෙන්න බැරි වුණා. මට මෙච්චර ලකුණු ගන්න බැරි වුණා කියලා මම ගහට දුක කියද්දි ගහ දෙන උත්තරේ මම පරිකල්පනීය කරලා ගහ මට මෙහෙම කියනවා කියලා මම හිතුවා. එන්න ඒ හිතන තුල මං හිතන්නේ මගේ යම්කිසි පරිකල්පනීය ශක්තියක් වැඩි වුණා. ඒ වගේ එන විවිධ ප්‍රශ්න මම ඒ පරාජය එක කිව්වා. මං අර අහසේ වලාකුළු පාවෙනකොට නිල් පාට අහස වලාකුළු නැති දවසට හරි ලස්සනයි. සුදු පාට වලාකුළු. මං ඒ වලාකුළු දිහා බලන විවිධ චිත්‍ර මැව්වා. එතකොට හුළඟ උණපඳුර ළඟට ගියාම මේ උණපඳුර සින්දු කියනවා වගේ මට දැනෙනවා. ගඟ සින්දු කියනවා වගේ. දැන් මං සමහරවිට පාන්දර නැගිටලා ඇල අපේ ගෙවල් පිටිපස්සේ අපේ ගෙවල් නෙමෙයි අපේ අක්කලා ගෙවල් පිටිපස්සේ තිබ්බ ඇල පාරක් වගේ එකක්. එතෙන්ට ගියාම උදේට ගඟ නිදි වගේ. මං කියන්නේ නිදි හැරෙන්න කියලා අර බෑලා මූණ හොදගෙන ගල් තලාවක හරි වාඩි වෙලා අර අහස දිහා බලාගෙන ওই වගේ අර වෙල්ෙලිය හුළඟ ගහකොළ සතාසේ උපාව කියන සබහාදාමේ සාධක අවුව වැස්ස පවා. අපි වැස්සටත් මායි අක්කයි වැව් පිටියේ නටලා මොනවා හරි වහින්න කියලා එහෙම කරන අර පුදුමාකාර විදිහට පරිසරය අත්විඳා. ඒ පරිසරය අත්විඳීම තුල කියන්නේ අපි එතකොට වහින්ද කියලා සින්දුවක් අපි හදාගෙන කියන්නේ අපිම එකතු කරගත්ත වචන වලින්. එතකොට දැන් වහිනවා ඇති දැන් පායන්න අවුව වැටෙන අපි සීතලේ අම්මා නාවලා වැව් පිටියෙන් තියෙනකොට අර සීතලේ කටකට ගාලා දත්තෙන්දි ගැහෙනවා. ඒ ගැහෙනකොට දැන් අවුව වැටෙන්න කියලාත් අපි සින්දුවක් හදාගෙන අපි දෙන්න නටනවා. එතකොට ඒ ඔක්කොම අපි අර අපිට වෙන බාහිර ලෝකයක් නැහැනේ. පොත්පතුත් නැහැ. එතකොට ඔන්න ඔය කියන කාරණා එක්ක පොඩි පරිකල්පනයක් වර්ධනය වෙමින් තියෙද්දි තමයි අර පන්සලේ හාමුදුරුවෝ පුස්තකාලය ආරම්භ කරලා පොතපත අපිට කියවන්න හුරු කරන්නේ. ඒත් 70ක්ම 3ක් විතර තමයි පොතපත ගන්න ඒ පුස්තකාලයට තියන්න ඕනේ පයින්. සතපොන් 3ක් විතර පයින් යනවා. හැබැයි ඔබ ගියා. අපි ගියා. ඒ ගියෙත් ඒ අර ගස් කොළන් එක්ක කතා කරලා මොකද යන්න අපහසු නෑ. මොකද මේ මං වටපිටාව දූවිල්ල පවා යාළුවෝ කරගත්තනේ. එතකොට ඒක පුදුමාකාර විදිහට මට හිතෙනවා ඒ වෙලේ ගස්වල මොනවා හරි කජු පොහලමක් හරි peer ගෙඩියක් හරි මං වෙනුවෙන් හැදලා තිබ්බා කියලා. දැන් කීය වසරේ විතරද පුස්තකාලේ පරිහරණය කරන්නේ? ඔය මං කියන්නේ ඉස්කෝලේ 5 6 වගේ 5 6 7 වගේ කොහොමද? 7 වසර වගේ වෙන්න පුළුවන්. 7 වසර වගේ. ඊට පස්සේ දැන් අර අපි යමු ආය අර මාතෘකාව කියවීම තුළට. දැන් මේ වෙනකොට මං කියන්නේ පොතපත ඇසුරු අවශ්‍යයි. පොතපත අත්‍යවශ්‍යයි. පොතපතේ තමයි දැනුම තියෙන්නේ. එතනින් එහාට ලෝකයක් නැහැ. නමුත් අද වෙනකොට කියවීම මිනිසා සම්පූර්ණ කරයි කියලා කතාවක් තිබ්බට කියවූ පමණින් මිනිසා සම්පූර්ණ වෙන්නේ නැහැ කියන එක දැන් කියවපු මිනිස්සු හැසිරෙන හැටියට අපේ රටේ මහාචාර්යවරු අපේ රටේ උගත් කියන සම්මත කියන පුස්තකාල ගෙවල් ඇතුලේ තියාගෙන ඉන්න පොත් ගෙනහිල්ලා කියන අයගේ දේශපාලන භූමිකාවේ ඉඳලා තනතුරු වලට කියවලා ඉහළට ගිය මිනිස්සුන්ගේ හැසිරීම සහ ඔබ කියන ඔය පොත්පතෙන් ඈත් කරපු නව යුගයක් බිහිකරනද ඒ සිලබස් එක හැදුවෙත් ඒ කියවපු මිනිස්සුමයි. එතකොට ඒ කියවපු මිනිස්සු සම්පූර්ණ වුණා නම් එහෙම සිලබස් එකක් හදන්නේ නැහැ මේ රටේ. මේ රටේ මිනිස්සුන්ට දැන් ඔබ හොඳම උදාහරණය තමයි පොත් ප්‍රදර්ශනයේ තියෙන ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනයෙන් පස්සේ මේ ජීවත් වීමේ මූලික સિદ્ધාන්ත ටිකක්වත් මේ කියවන මිනිස්සු තුල නැහැනේ. ඔබේ යෝගට් කෝප්ප මැගී කාලා
කාලා සුප් කාලා මම එක ව්‍යාපාර කරනත් තියෙනවා. එක දේවල් කාලා වතුර බෝතල් ප්ලාස්ටික් කොළ කෑලි පරිසරය කැත කරලා යන හැටි. ඊට පස්සේ පොදු තැනක හැසිරෙන්න දන්නේ. අද අඳිරනීති දානා බඩු හිගයක් එනවා කිව්වොත් සුපර් මාකට් එකේ තියෙන සියලුම දේවල් තමන්ගේ ගෙදර ගිහින් ගොඩ ගහ ගන්න තරමට ආත්මාර්ථකාමී වෙච්ච සහ කම්පැනි දන්නේ නැති මිනිස්සු පිරිසක් තමයි මේ එක හෙලා දැන් මේ පොත් අරගෙන යනවනේ එකම ඉස්ගෙඩි ගොඩ. මං කියන්නේ පොත් කියවුවට බෑ. පොත් කියවීම විතරක් නෙමෙයි කියවා සිටීම. හිත කියවන දේ පොතක තියෙන වටිනා දේවල් දැන් මේගොල්ලෝ මේ තරඟෙට කියවන රැල්ලට කියවනවා කියවීම මිනිසා සම්පූර්ණ කරයි නිසා අපි සම්පූර්ණ වුණා කියන්නේ. එතකොට කියවන මිනිසා අර ඉහළට යන්න පහළට නැමෙන පැහෙන්න වී කරල උනත් පහළට නැමෙනවනේ. උණ ගහක් උනත් පුරුකෙන් පුරුක ඉහළ යන්න පහළට නැමෙනවා. ඒ වගේ කියවන්න දැනුම එන්න මිනිහා සරල වෙනවා. සාමාන්‍ය මිනිස්සුන්ට සමීප වෙනවා. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් පහුගිය දවසක අපේ අතේ රැජින මාල්නී ෆෝන්සේකා මහත්මියගේ බලන්ඩ මේ අවමංගල උත්සවේ අපේ මහාචාර්යවරයෙක් අපේ කලාකරුවෙක් කතා කරා කාටද තේරුනේ. එතකොට මේ කියවීම තුළ කොච්චර පොත් කියවන්නද එච්චර ඒ භාෂාවක් තෝරගන්න. නමුත් පොදු ජනතාවගෙන් ඈත් වෙනවා නම් අජිත්. ඔයාලට තේරෙනවනේ අපි ඉන්න අපේ ගැමි මිනිස්සුන්ට අපිට අපේ උගත්කම අපි පෙන්වන්න ඕනේ අපට වඩා ඉහළ සමාජෙදී. අපි හැමතිස්සෙම අපි සරල වෙන්න ඕනේ. කියවන්න මේ ජීවිතේ අපි සරල වෙන්න ඕනේ. ඒ සරලකම අපේ මහාචාර්යවරුගේ ඉඳලා ඒ සරලකම තියනවා නම් ඔය හැමදාම ලැප්ටොප් එකට හුරු වෙන පොදු වේදිකාවක් හදන්නේ නැහැ ඔය විදිහට. 2000න් පස්සේ ඉපදිච්ච වේදිකාව දරුවන්ට අපේ විසින් 2000න් ඉස්සරලා කියවලා පරිණත වෙච්ච මිනිස්සු විසින් හදපු වේදිකාව තුළ නේ දරුවෝ මේ රංගනයේ යෙදිලා තියෙන්නේ. ඒක නිසා ඕන් ඒක පරිස්සමෙන් තෝරා බේරාගෙන කරලා නැති ස්වරූපයක් තියෙනවා. ඕන් සම්පූර්ණ වුණේ නැහැ. ඒක නිසා මම එතනදී මගේ පුද්ගලික අදහස මේ දක්වන්නේ මේකට සහ පටහැනි අදහස් ගොඩක් තියෙයි. ඉතින් මේ කියවීම තුළ සම්පූර්ණ වුණා නම් සමාජයේ මේ තරම් එකිනෙකාගේ සහකම්පනී හඳුනන්න නැතුව පොදු තැනක හැසිරෙන්න දන්නේ නැතුව පොදු දේපල සුරක ගන්න බැරුව තමන්ගේ ජනමතේ හරියට ගෙනිය ගන්න බැරුව මේ වල්මත් සමාජ ක්‍රමයකට අපි එළඹෙයිද අරගොල්ලෝ කියවලා හරි දේ කෙරුවා නම්. මං කියන්නේ කියවීම තුළ කියවීම ඉතා වටිනවා. කියවීම සහ කියවා හිතීම හොඳ පොත්පත් ඇසුරු කිරීම. ඒකත් එක්ක දැන් පොත් ලියන ඒවත් එක්ක දැන් විවිධ ආගම් විවිධ මූලධර්මවාදී ආකල්ප විවිධ දේවල් දැන් ලියන්නත් පෙළඹලා තියෙනවානේ. කියවීම වගේම ලියන්නත් පෙළඹලා තියෙනවා. එතකොට ඒ ලියන පොත්පත් ඒවා කියවීම බොහොම පරිස්සමෙන් තෝරා බේරාගෙන කියවපු දේ ගැන දහස් වාරයක් හිතලා එහි අදහස තමන්ගේ මනසට කාවද්දගෙන තීරණ ගත්තොත් තමයි මිනිහෙක් සම්පූර්ණ වෙන්නේ කියන එක මම හිතන්නේ කියවීම මිනිසා සම්පූර්ණ කරයි කියන එක තව සම්පූර්ණ කරන්න වෙලා තියෙනවා මේ සමාජ ක්‍රමය යනවා. හොඳයි. කියවීම කියන කාරණේ ඊටාම මේ ගැඹුරු කාරණයක්. නමුත් අර දැන් මම මතු කරන්න උත්සාහ කරේ ලලිත් දැන් සාමාන්‍යයෙන් අපේ දරු පරපුර ඔබගේ ඉතිහාසයේ මගේ ඉතිහාසයට වඩා පතපොතින් වේගින් ඈත් වෙන ගතියක් තියෙනවා. අනිවාර්යයෙන්ම වේගින් ඈත් වෙනවා. මේ මොකද සමහර වෙලාවට දැන් කුමාරතුංග මුනිදාස මහත්තයාගේ පොත්පත් මේවා මේ කියවපු නැති දරුවෝ ඉන්නවා දැන්. එහෙම එකක් තියෙනවා දැන් මගුල් කෑම. ඊට පස්සේ හත්පන මේ වගේ පොත්පත් දැන් මට මේ මගුල් කෑම පොත මේ ළඟදී මං ආයෙ පාරක් කියවනකොට ලලිත් මට දැනුණු දෙයක් තමයි මේ ඔයත් ඕනනම් ওই අත්දැකීම විඳලා බලන්න. මේ ඒ පොත ඇතුලේ තියෙන මේ මිනිස්සුන්ගේ තියෙන මානසික ස්වභාවයන් දැන් ඔබ ඔච්චරලා කතා කරපු බොහෝම සියුම් විදිහට හරි ලස්සනට මේ පොත්වල මේ විග්‍රහ කරලා තියෙනවා. අර ඔබ කියපු මේ පරිසර වර්ණනා දැන් හිවලාවල ගම ගැන වර්ණනා කරනකොට මේ ඉර පායන්නේ හිවලාවලටම තමයි. වෙන ගමකට නෙමෙයි. ඒ කියන්නේ මේ පුදුමාකාර විදිහට ඊට පස්සේ අර මේ හිවල්ලු විසින් අර කුකුලා ගමේ කට්ටියව මේ බොහොම උපක්‍රමශීලීව තමන්ගේ අරමුණට නමා ගන්න හැටි. අර මම වැවේ අර අක්කයි මායි අවුවටයි වැස්සටයි සින්දු හදාගත්තා කිව්වේ මං හිතන්නේ මගුල් කෑම පොතෙන් ආපු ආభాෂයකට තමයි අපි මේ දේවල් කරුවේ. ඉතින් ඔන්නෝම දෙයක් තියෙනවා. ඉතින් ඒක නිසා මේ අපි අපේ දෙමව්පියන්ට කියනවා මේ
ඇත්තටම දරුව පොත්පත් වලට හුරු කරන්න සහ ඒ පොත්පත් වල තියෙන අලංකාරය දරුවන්ට චුට්ටක් ඔබේ දැනුම මත කියලා දෙන්න. අන්න හරි දරුවන්ට අන්න හරි දෙමව්පියෝ අනිවාර්යයෙන්ම දරුවන්ට පොත්පත් අරන් දෙන්න ඕනේ. මම ඒක බොහොම පරිස්සමෙන් තෝරා බේරා ගන්න ඕනේ කියලා කිව්වෙත් ඒකයි. පොතපත කියවන්න එපා කියන එක නෙමෙයි මම කියන්නේ. පොතපත අනිවාර්යෙන් කියවේ යුතුයි. දෙමව්පියෝ වශයෙන් වැඩිහිටියෝ වශයෙන් මේ පොතපතේ තියෙන අන්තර්ගතය අර්ථය දරුවන්ගේ ජීවිතයට අවශෝෂණය කරගන්න පොඩි මඟ පෙන්වීමක් දරුවට දෙන්න ඕනේ. නැත්තම් තරඟට පොත් කියවුවට විතරක් වැඩක් නැහැ කියන එක තමයි මම කිව්වේ. කියවන්න හිතන්න පොළඹවන්න මඟ පෙන්වන්න ඕනේ කියන එක. පාසැල ඇරිලා පුංචි පැටව් පෙර හැරෙනවා ඒ විසි ගහගෙන ඌහන දීගෙන ලන්ද පුරා දුව පැන එනවා මේ දරු දැරියන් නොදුටුව දැසින් එක දරුවෙක් තනි වී එනවා බැලුවා බිම්මල්හි නැහි හිසවැනුවා ඒ දනු මංකඩ තිරිත පැටව් රැළ ඔහුගේ සුවඳට ඉවගෙරුවා මේ විසිතුරු හැර කොතැනක යන්නද පුංචි දෙපා එක තැන රැඳුනා සැදීහිඳ මුතු ඇහිඳි මතටිය ගාලේ ගිනි මන්දහනේ කුසගිනි නොදැනී තාමත් ඔහු මේ වනනිල්ලේ පොත්පිටු අතරේ නොරැඳෙන දැසින් වනවදුලේ අසිරිය දකිනා ගම්දරුවන් මැද මේ දරු පැටියා මගේ නෙතට කඳුලක් නැගුවා ඔහුට මුවාවී පාසැල් යන්නේ මාදැයි නිකමට මට හිතුණා දෙපතුල වනතුරු සිරුරේ ඇතිවන තුන්දුස් නුවතුරු දුණු කළ ඔස්සුවකි ආදිය රිසිවරු අතිශය ප්‍රියකරු සිද්ධාලේප සෑම ගෙදරකම සිටිය යුතුවද මහත්මයා වසර 90ක විශ්වාසය ෆෝටි හරි නෝටිලු නෑනේ 40දී මැචුව වෙනවලු ස්මාර්ට් වෙනවලු ඒ වයසනේ රුපියල් කෝටි 40ක් හම්බුනොත් මොනවද කරන්න බැරි මේකා පවර් ටැග් දැන් ඩබල් වෙලා සුපරි ටැග් 3ක් ප්‍රථම ටැග් ලක්ෂ 20ක් ලක්ෂ 2 ටැග් සමග සුපරි අංකයට ටැග් මේකා පවර් කේශර අඩවිය ජයමගට පිවිසෙන සිංහයන්ගේ පාරාදීසය කේශර අඩවිය ඉරිදා පෙරවරු 7:30ට සිටි FM වෙතින්
කේශර අඩවිය සිංහ සෙයියාවෙන් නැගී සිටින මිනිසුන්ගේ පාරාදීසය කේශර අඩවිය අටයි විනාඩි 27යි වෙලාව ලලිත් අපි ටිකක් වේගයෙන් යන්නට ඕනේ. තව පැය භාගයක් විතර අපිට තියෙන්නේ. ලලිත් රෝහිත ඉදිරිසිංහ කියන නිර්මාණකරුවා නිර්මාණවේදියා තමයි මේ අද අපි ආරාධිත ඉරගිරි මද්දාන මේ දවස්වල ඔබ ජාතික රූපවාහිනිය නරඹනවා අපේ සහෝදර රූපවාහිනී නාලිකාව. මේ ලලිත් දැන් ඔබ නිකවරටි මහසෙන් විද්‍යාලයේ තමයි තෝරා බේරා ගන්නේ උසස් අධ්‍යාපනය වෙනුවෙන්. සාමාන්‍ය පෙළ කොහොමද මතකද? ඔව් සාමාන්‍ය පෙළ මං ඉහළින්ම සමත් වෙනවා. ඉතින් මහසෙන් එකේ ගෙවිච්ච කාලෙත් ඒකත් වැව් පිටියක තියෙන ඉස්කෝලයක්. ඉතින් ඒකත් හරීම මේ ඔය ඒකේ ඒක නගරේ කියලා කිව්වට දැන් අපිට දැන් තේරෙනවා ඒකත් නගරේ කිව්වට නගරේ මද කියලා. නගරේ මද තමයි නගරේ ඇතුලේ උනට ඒ පිටිපස්සට ගියාම නගරේ පේන්නේ නැහැ. නිමක් කොනක් නැති අර එරමිනිය ගාල් තියෙන්නේ. එහෙම තිබ්බ මේ ඉතින් ඉස්කෝලයක් මේ ළඟදී ඉතින් මට ඉස්කෝලේ උපහාර උත්සවයක් තිබිලා මම ඒකට ගියා. ගමේ පාසලෙත් තිබ්බ උපහාර උත්සවයක්. ගමේ පාසලෙත් ඒතර විදුහල්පතිතුමාත් මාත් එක්ක මහසෙන් ගියේ. මට වඩා අවුරුදු 2ක් විතර බාලා මල්ලි කෙනෙක්. ඉතින් මට ඇත්තටම එදා හරි සතුටුයි. මට කිව්වා මම ඉස්කෝලේට ඇතුල් වෙනකොට අවුරුදු 40කට විතර පස්සේ 35කට විතර ඉස්සරලා දවසක මම ඉස්කෝලේට බුලත් අතක් දීලා ගිහිල්ලා ඒ ඉස්කෝලේ ඉගෙනගත්ත විදුහල්පතිවරයාට වැඳලා මම ඒ ඉස්කෝලේට ඇතුල් වුණේ. ඊට අවුරුදු 35කට විතර පස්සේ ඉස්කෝලේ විදුහල්පතිවරයාගේ ඉන්ටුව ළඟට ඇවිල්ලා මට බුලත් අතක් දෙන මගේ මල්ලි කෙනෙක්නේ ඒකේ ඉන්නේ. මාව ආචාර කරලා මාව පිළිගත්ත බෑන්නේ. ඉතින් මට ඒක හරීම ගමේ අයන්න නොදැන අයන්න ඉගෙන ගන්න ගියේ ඉස්කෝලේ මට හරි වටිනවා. ගමේ උණගොල්ලේ ප්‍රාථමික විද්‍යාලයේ යාළුවෝ අදටත් මම මේ ළඟදී අවුරුදු උත්සවයක් තිබ්බ ඉස්කෝලේ. ඒකට ගියට පස්සේ ඉතින් මගේ පන්ති යාළුවෝ මේ බන්දුල කියන්ත ප්‍රභාතගේ යාළුවෝ සෙට් එකක් ඉතින් එදා හම්බුණා. ඉතින් මම ඒක අමුතුම හැඟීමක්. අන්න හරි ඒක අමුතුම හැඟීමක්. ඒ යාළුවෝ දැකීම මම ඉතින් වෙනස් වෙලා නැහැ. අපි කවුරුත් වෙනස් වෙලා නැහැ. මේ හැමදේම අජිත් අපි ගම්වල ඉපදිච්ච මිනිස්සු වශයෙන් අපි දන්න මේ සියල්ල తాවකාලිකයි. අද එක්කෙනෙකුට ලැබෙන දේ මේ ජනප්‍රියත්වය මේ ලැබපු දේවල් මේවා මත අපි ජීවිතේ පදනම් කරගත යුතු නැහැ. සහ අපේ චරිතය වෙනස් කරගත යුතු නැහැ. මොකද අපිට අද හිටපු කෙනාම හෙටත් ඉන්නේ. එදා හිටපු කෙනාම තමයි අදත් ඉන්නේ. අර එක එක තාක්ෂණික දියුණු ක්‍රමවේද අනුව අපි එක එක දේවල් වලට හුරු වෙලා ඉන්නවා. ඉතින් මනස ඇතුලෙන් අර පුජ්‍යලියම තමයි. ඉතින් ඒක මට හරි සතුටු අත්දැකීමක්. ඒ වගේම මහසෙන් මධ්‍ය මහාවිද්‍යාලෙත් මංගේ ඉස්කෝලේ දෙවෙනි ඉස්කෝලේ ඒ ඉස්කෝලේත් මට ඒ වගේම උපහාර උල්ලක් තියලා බෑන් කාණ්ඩයක් ගහලා මාව ඒ විදිහට පිළිගත්තා. ඉතින් ඒ ඉස්කෝලේදී මම හතරම මම පරාදීන ළමෙක් කියලා. ඒ පරාදීන වලදී මගේ ප්‍රතික්ෂේප වීම ගොඩක් තිබ්බා. මගේ කුලය ටිකමක් හරි මොකක් හරි තිබ්බා. මට තේරෙන්නේ නැහැ කොහෙද ඒ දුර්වලකම කියලා. එතකොට ඒ පරාදීන වෙද්දී මම ඒ ඉස්කෝලේ ලොකු කෝං ගහක් තිබ්බා. ඒ කෝං ගහ තාමත් තියෙන කෝං ගහ ඒ විදිහටම තියෙනවා. ඉතින් මම ඒ කෝං ගහ යටට ගිහිල්ලා ගහට තමයි මම එතකොට මගේ දුක එතනත් ගහට තමයි කියන්නේ ඉස්කෝලේදී. මම ඒ වගේ සබාදහමත් එක්ක හුදකලා වෙච්ච ළමෙක්. ඉතින් ගහට ගිහින් ගොඩක් දේවල් ගහත් එක්ක මොහුනනවා කියලා මම දන්නවා. මම මිමුණුවා. ඉතින් එදා උපහාර උත්සවයේ වෙලේ ඒ විදිහටම මම අර ඉස්කෝලේ හන්දියේ ඉඳලම මම හිතන්නේ මාත් එක්ක ඉස්කෝලේ ගියේ චාන්දනි චමිලා අබේකෝන් නේද? මම ෆිල්ම් එකෙත් අපි තියෙන අපි බොහොම සුන්දර අතීතයක් අපිට තියෙනවා. කියන්නේ ප්‍රේමය නෙමෙයි එතන බොහොම මිත්‍රත්වය. ඉතින් ඇයත් තමයි ඒක සංවිධානය කරලා දුවේ වැඩියෙන්ම. ඉතින් එතකොට මට අර බෑන්ඩ් එකේ අර ප්‍රභූවරෙක් වශයෙන් ඉස්කෝලේට මගේ ඉස්කෝලේට යනකොට මට හිතෙන කෝංගහ මන් දිහා බලාගෙන ඉන්න ඇති සමහර විට. මම එදා කියපු උඹ මං එක්ක දුක කියපු උඹනේ අද මේ විදිහට මේ ඉස්කෝලේට එන්නේ කියලා කෝංගහ හිතනවා ඇති කියලා මං හිතුවා. ඉතින් ඒක ඒක පුදුමාකාර මතකයක්. එතකොට උසස් පෙළ මොනවද තෝර බේරගන්නේ? උසස් පෙළ මම ජීව විද්‍යාංශයෙන් කරේ. බයෝ කරන්නේ. ඒ මොකද ගහකොළට කතා කරපු මිනිස්සු. ඊට පස්සේ මට ඒක වැඩි සාර්ථක වුනේ නැත්තේ ඒක නිසා වෙන්න ඇති. හැබැයි ඊට වඩා මම ගොඩක් ආස වුණේ සාහිත්‍යයට. ඒ කාලෙදිම මම කොළඹට එනවා. ඒ කියන්නේ මේ බයෝ කරන්නේ කාගේ හරි කියන්නේ ගෙදරින් කිව්වද බයෝ කරන්නේ? සාමාන්‍ය පෙළ පාස් වුණාම ඉතින් හොඳ රිසල්ට් එකක් දාපුවාම ඒ පැත්තට යොමු වෙන එක ස්වභාවික දෙයක් නේ. කාලේ දැනුත් ඒක වෙලා තියෙන. දැන් ඒක නිසා මම දැන් විශේෂයෙන්ම මෙතනදී කියන්න ඕනේ. දරුවෝ දැන්
දැන් අපේ කාලේ වගේ නෙමෙයි අපි වගේ කාලේ හොඳට පාස් දැන් අපිට වැඩි හොඳට පාස් වෙනවනේ ගොඩක්. ඒ 9ම ගන්න. හැබැයි ඒ 9ම ගත්තත් මේ රටේට බිහි වෙන්න ඕන ඉංජිනේරුවෝ වෛද්‍යවරු විතරක් නෙමෙයි. ඉංජිනේරුවෝ වෛද්‍යවරු බිහි වෙන්නේ අතලොස්සයි. ඒක නිසා හොඳ සෞන්දර්යාත්මක මිනිස්සු පිරිසක් බිහි වෙන්න නම් මේ සෞන්දර්ය විෂයන්, මේ කලා විෂයන්, මේ තමන්ගේ භාෂා විෂයන්, ශාස්ත්‍රීය විෂයන් හැදෑරිය යුතුයිමයි දරුවෝ. ඒක නිසා විශ්වවිද්‍යාලවල අර පීඨ වගේම ශාස්ත්‍ර පීඨයත් බොහොම සක්‍රීයව තියෙනවා. සහ ඒකේ ඇතිවෙන දැන් අපි වුණත් ඒ ශාස්ත්‍රීය මොනවා කෙරුවත් අපි අද ඉන්නේ මෙතන. මේ තියෙන தත්ත්වය ඒ සියල්ල ඒක නිසා දෙමව්පියෝ විශේෂයෙන් ඒ සමාජයේ ඇති වෙලා තියෙන දරුවෝ අතර ඇති වෙලා තියෙන මේ හොඳට ඉගෙන ගන්න දක්ෂයෝ බයෝ කරනවා, එහෙම නැත්නම් මැත්ස් කරනවා කියන, කොමර්ස් කරනවා කියන එක නෙමෙයි. කලාකාරයෝ කියන්නේ කලා කරන සෞන්දර්ය විෂයන් තෝරගන්නේ අදක්ෂයෝ නෙමෙයි කියන එක ඒකට සුවිශේෂී හැකියාවක් තියෙනවා. මම පොඩි බාධා කිරීමක් කරනවා උතරේ. මේ දැන් විශේෂයෙන්ම ඔය වගේ තැන්වලදී හැබැයි දැන් හුඟක් දෙමව්පියෝ බුද්ධිමත් ඉස්සරට වැඩිය. දරුවන්ගේ කැමැත්තට ඇත්තට ඉඩ දෙනවා බහුතරයක් දෙමව්පියෝ. මේ මොකද අර මණිබඩුකාරයෙක් වෙන්න ආසාව. ඒ කතාව කියන්න ඕනේ. මොකද මම අන්න හරි ඒක තමයි මතක් කළ යුත්තේ. මොකද දැන් අපි යන්නේ කොයි ඉලක්ක අපි විසින් හදාගත්ත දේවල්. අර කලීල් ජිබ්‍රාන් කියන ළමා විශේෂඥවරයා කියලා දෙනවා දරුවන්ට නිදහසේ හැදෙන්න දෙන්න, දරුවාට ළමාවිය තියෙන ඔබගේ සිහින දරුවා තුලින් දකින්නට ඉඩ නොදෙන්න කියලා. ඒ වගේ දැන් පොඩි කාලේ මම අද කවුරු වුණත් මොන දේවල් ඉගෙන ගත්තත් මගේ පොඩි කාලේ මම හිතුවේ ඉස්සර කවුද වෙන්නේ කියන ගමන් මම කියන්නේ මණිබඩුකාරයෙක් වෙන්න කියලා. මණිබඩුකාරයෙක් වෙන්න කියලා මම කියන්නේ අම්මත් එක්ක පොළට යනවනේ. අපිට ඇත්තටම මං කිව්වේ අපි අගහිග කම්පියුටර්ස් කියන්නේ ආර්ථික මට්ටම ලොකු පවුලක් නෙමෙයි. ඒකට අපිට සෙල්ලම් බඩුවේ හම්බෙන්නේ නැහැ. ආර්ථික මට්ටම තිබ්බත් ඒ කාලේ ඒ සෙල්ලම් බඩු එහෙම ගම්වල ළමයිට වැඩිය නැහැ. එහෙම තියෙද්දි මම දකින්නට මණිබඩුකාරයා ඉන්නනේ පොලේ. මණිබඩු අර පෙට්ටියක් හරි ලස්සනට. ඔව් අර ලස්සන සෙල්ලම් බඩු එල්ලලා බෝනික්කෝ පොඩි කාර් වතුර විදින තුවක්කු මේ වෙල්ලා හරි ලස්සනට නයි ඒ වගේ ඔක්කොම ප්ලාස්ටික් වලින් හදපු සෙල්ලම් බඩු එල්ලන්නේ. එයා හරි ලස්සනට ඉන්නවා පොලේ. එතකොට මම එයා දිහා බලපුවම එයාව සෙල්ලම් බඩු ගොඩක් දෙනවා. මං ආස කරන ගොඩක් දේවල්. ඊට පස්සේ එදා ඉඳලා මම හිතනවා අම්මත් එක්ක පිටුව මාත් කවදා හරි මනුබඩු විකුණනවා. මටත් කවදා හරි මනුබඩු විකුණන්න ඕනේ. මට සෙල්ලම් බඩු ගොඩක් තියාගන්න පුළුවන් කියලා. ඒක නිසා කවුද වෙන්නේ කියලා අහපුවම මං කිව්වේ මනුබඩුකාරයෙක් වෙනවා කියලා. ඊට පස්සේ ඒ ක්‍රමේ ටිකක් එතකොට අම්මා කවදාකවත් මං අම්මා බුද්ධිමත් කියලා වැඩසටහනේ ආරම්භය ගත්තේ අම්මා මනුබඩුකාරයෙක් වෙනවා කියනකොට අපේ අම්මා නෑ එහෙම වෙන්න එපා එහෙම කියලා කවුරුවත් මට එහෙම එපා කිව්වේ නෑ. එතකොට මට මනුබඩුකාරයෙක් වෙන්න ඉඩ දුන්නා ඒගොල්ලෝ. ඊට පස්සේ දෙවෙනි පාර වෙනකොට මම ටිකක් දැනුම් තේරෙනවා. ඒ රසාව ඇතෑරියා. ඊට පස්සේ මනකොට අර නාමල්ලුඩු ගමගේ සින්දු ජනප්‍රිය කාලේ. එතකොට රෙකෝඩ් බාර් එකේ ලස්සන චන්ද්‍රසේන හෙට්ටිආරච්චිලාගේ සින්දු දානවා. ඒ රෙකෝඩ් බාර් එකේ ඉන්න අය හොඳට ඒසි කරලා ලස්සන මැදපු ෂර්ට් එක ගායන් කරපු ෂර්ට් එකක් ඇඳලා ලස්සනට ඉන්නවා. ඉතින් හරි ක්ලීන් සූට් ගාලා. ඒ කාලේ මතකද අර තනි පාට ෂර්ට් තිබ්බා. තද කොළ පාට, තද රතු පාට, තද පාට වගේම අර යට බැනීම පේනවා. එතකොට ඒක අර සාරි රෙද්දෙන් වගේම අම්මු ෂර්ට් එක ඇඳේ මට තාම මතකයි. නෑ මට මතකයි අර මහව ටියුෂන් පන්තියක්දී එහෙම ට්‍රෙන්ඩ් එකක් තිබ්බා. තිබ්බා අනිවාර්යෙන් තිබෙන්නේ. ඒවා දැකලා මම හිතුවා ඊට පස්සේ රෙකෝඩ් බාර් එකක් දාගන්නවා කියලා. ඒ සින්දු අහහ හොඳට පුටුවක ඉන්න පුළුවන් නේ කියලා. ඉතින් ඒ මොනවත්ම උනේ නෑ. ඒව මට හිතුවා ඔය හීන නැවැත්තුවා නම් මගේ මේ පරිකල්පනය මේ විදිහට මම හිතලා හදා ගනීද කියන ගැටලුව මට එනවා. එහෙමනම් මං සමහරට ගුරුවරෙක් වෙලා හරි සාමාන්‍ය වෘත්තියක් කරගෙන ඉන්න පුළුවන්. එහෙම නැත්නම් ගමේ මොකක් හරි ගාමන්ට් ෆැක්ටරි එක හරි වැඩ කරනවා වෙන්න පුළුවන්. ඔය හීන නැති වුණා නම් මම ඉතින් හීන නිදහසේ දරුවෙකුට අත්විඳින්නට දීම ඊටාම වටිනවා. ඒ යුගයේ හැබැයි මේ යුගයේ දැන් ඊට වඩා සාපේක්ෂව වෙනස් ඇති. මොකද අපේ දරුවෝ දැන් මටත් දරුවෝ දෙන්නෙක් ඉන්නවනේ. ඒ දෙන්න කියන කතා අනුව අනිවාර්යෙන්ම අපි ගයිඩ් කර යුතු ක්‍රමවේදයක තියෙනවා. මොකද ඒගොල්ලොන්ගේ හීන අර පරිකල්පනෙන් තොරව දැන් අපිට තිබ්බ මොකද අපි අගහිගකමින් පන්නරේ ලැබුවා අජිත් නැති බැරිකමින් නිදිමත බඩිකින්න ප්‍රතික්ෂේප වීම ඔය හැමදේම අපි දරාගත්තනේ. ඒ පන්නරයත් එක්කනේ අපි ඔය තත්ත්වයට ආවේ. මේ දරුවෝ දැන් අපි දරුවන්ට ඒක දෙන්නේ නැහනේ. ඒක දෙන්නේ නැති තුල දරුවෝ වල්මත් වෙන්නත් ඉඩ තියෙනවා මේ අන්ත විත විහිදෙච්ච තාක්ෂණික යුගයක. ඒක නිසා දෙමව්පියෝ විශේෂයෙන්ම දරුවෝන්ගේ මඟ පෙන්වන්න වශයෙන් දරුවන්ට තෝරා බේරා දෙන්න පිටිපස්සෙන්ම හිටිය යුතුයි. ළමයාට නිදහස පමණට වඩා දෙන්නේ නැතිව මේ කියන කාරණා බොහොම පරිස්සමෙන් නැවතත් තෝරා බේරා ගන්න ඕන කියන කාරණේ අපිට කියන්න වෙනවා නේද? ඔව් දැන් ඔබ
මේ හරි වටිනා දේවල් මතක් කරනවා. ඒ අතරතුරාරේ මට වගකීමක් තියෙනවා මේ ගමන ඔබ අරන් යන්න. ඔව්. කේසර අඩවියේ ගමන අරන් යන්න එපා. ඉතින් ඒ නිසා මේ දැන් ඔබ නිකවැරටියේ මහසෙන් විද්‍යාලයෙන් මධ්‍ය විද්‍යාලයෙන් උසස් පෙළ කරලා ජීව විද්‍යාංශයෙන් ඔබ ඊට පස්සේ දැන් මේ නිර්මාණකරණයට දැන් කොල්ලෙක් වුණාම ජොබ් එකක් කරන්න ඕන කියන මතය රැකියාවක් කරන්න ඕන කියන මතේ මං කියන්නේ මං හිතනවා ඒ කාලේ ගමේ තිබ්බා. අනිවාර්යෙන් එහෙම තිබ්බා. ඒක අපි නෑ කියන්න බෑ. ඒ වගේම අපේ දෙමව්පියෝ මොනවා වුණත් මේ අපි ගොවිතැන් කරනවට එච්චර කැමැත්තක් එහෙම තිබෙත් නෑ මොනවා වුණත්. ඔව් තිබ්බේ නෑ. එහෙම එකක් තිබ්බනේ. මේ මොකද දැන් නම් අපිට තේරෙනවා ගොවිතැන කියන්නේ මේ මීටඩි රජකම හා සමානයි කියලා. ඔව්. අපි අයියා ගොවිතැන් කරන්නේ. ඔව්. මේ එහෙම එකක් තියෙනවා මේ නෑ දැන් ඔබ එතකොට කොහොමද මේ දැන් ඔබ පුජ්‍යලයක් විදිහට තාම ගොඩනගන්නේ නෑනේ ඔය වෙනකොට තාම මේ ලොකුවක් කලාගෙනින් සහ ගෙදරින් යැපෙන්නේ තාම කොහොමද මේ දැන් ඔබ නිත්‍ය වශයෙන් මේ රැකියාව කියලා හැමත් නැතුව දැන් ඔබ කොහොමද ඊට පස්සේ ගොඩනගුනේ යන්නේ ඒක හරි වැදගත් අපි ඒක ටිකක් මතු කරගමු ඔබ මං හිතන්නේ මං නිවැරදි නම් ඔබ මුලින්ම ලේඛකෙක් මේ පොඩ්ඩක් ඉන්න නාමල්ලුඩුමගේ සින්දුවක් තියෙනවා
කේසර අඩවිය ඔබ ආදරය කරන වැඩසටහන අද අපේ ආරාධිත ලලිත් රෝහිත ඉදිරිසිංහ ලේඛකයෙක් ඒ වගේම චිත්‍රපට අධ්‍යක්ෂකවරයෙක් ටෙලිනාට්‍ය අධ්‍යක්ෂකවරයෙක් මේ දිනවල ජාතික රූපවාහිනියේ ඔබ නරඹන ඉරගිනි මද්දහන ටෙලිනාට්‍ය අධ්‍යක්ෂකවරයා මේ SLT මොබිටෙල් ලංකාවේ අංක 1 සංනිවේදන ජාලය. ඉතින් ඒගොල්ලෝ දැන් අපේ දරුවන් තාක්ෂණික දැනුමින් සන්නද්ධ කරන්නට SLT මොබිටෙල් නෙබුලා ඉන්ස්ටිටියුට් ඔෆ් ටෙක්නොලොජි අධ්‍යාපන ආයතනය ලෝකේ පිළිගත් විශ්වවිද්‍යාලත් එක්ක සම්බන්ධ වෙලා ආරම්භ කරලා තිනවා. University of Hertfordshire ඒ වගේම පර්සන් BTech UK මේ විශ්වවිද්‍යාල එක්ක නෙබුලා කටයුතු කරනවා. එතෙන් මේ උදා වෙලා තියෙන අපේ තාරුණ්‍ය ඔබේ මොහොත ඔබට දීප්තිමත් ලස්සන අනාගතයක හිමිකරුවෙක් වෙන්න අවශ්‍ය නම් SLT මොබිටෙල් නෙබුලා ආයතනයත් එක්ක එකතු වෙලා ජාත්‍යන්තරව පිළිගත් විශේෂයෙන්ම ඉංජිනේරින් ඒ වගේම ඩේටා සයන්ස් රොබෝටික් ඇන්ඩ් AI ඩිජිටල් ටෙක්නොලොජිස් කම්පියුටින් මේ පාඨමාලා ඔබට උපාධි පාඨමාලා දක්වා පියවරෙන් පියවර ඩිප්ලෝමා එකෙන් පටන් අරගෙන උපාධි පාඨමාලා දක්වා හදාරන්න පුළුවන්. ඉතින් දීප්තිමත් අනාගතයකට මඟ පෙන්වන පළපුරුදු විශේෂඥ දේශක මඩුල්ලක් ඒ වගේම නවීන පහසුකම් යුත් ශේෂ්ත්‍ර පුහුණුව SLT මොබිටෙල් හරහා ඒ වගේම ප්‍රායෝගික ක්‍රියාකාරකම් මේ හැම දෙයක්ම ඔබට අත්විඳින්න පුළුවන්. වැඩි විස්තර සඳහා මෙන්න දුරකථනයේ 0112 162 162 0112 162 www.nebula.edu.lk www.nebula.edu.lk වෙබ්සයිට් එකට ලොග් වුණත් ඔබට තොරතුරු දැනගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය පෙළ ලියලා උසස් පෙළ ලියලා නිකන් අපරාධි කාලේ නාස්ති කරන්න එපා. නේද ලලිත්? මේ නිවැරදි ආකාරයට කාලය ආයෝජනය කරන්න ඕනේ. ඒක හරිය වටිනවා. මිනිස්සෙකුට මේ කාලය ආයෝජනය කරනවා කියන එක ටයිම් මැනේජ්මන්ට් කියන එක නේ. ඒක හරි වටිනවා. ඔය ජංගම දුරකථනයේ හින්දා දැන් වෙලා තියෙන සන්තෑසිය තමයි අපිට කාලය ගෙවනවා දැනෙන්නේ මේ ලලිත් ඔබ දැන් නිශ්චිත රැකියාවකට අනුගත වෙන්නේ නැහැ. මට හැඟෙන විදිහට ඒ කියන්නේ මාසේ පඩි ගන්න රැකියාවක් මම ඔය කිව්වේ. මට ඒක ඊට වැඩිය සරලව කියන්න නෙමෙයි තේරුන්නේ නැහැ. ඔබ මේ මාසෙක එක්කෝ නැත්තම් මේ නිශ්චිත ව්‍යාපාරයක් ඔබ කඩයක් දාන්නේ නැහනේ. ඔබ අමුතු ශේෂ්ත්‍රයකට එන්නේ. අභියෝගාත්මක ශේෂ්ත්‍රයකට ඔබ එන්නේ. කොහොමද ඒ ගමන කොහොමද? මොකද මම දන්න විදිහට ඔබ මුලින්ම ලේඛකයෙක්. පෙලින් පස්සේ මම කොළඹට එනවනේ. ඒ කොළඹට ඒම තුල පාසල් අධ්‍යාපනයෙන් පස්සේ උසස් පෙළින් පස්සේ කොළඹට ඒම තුල මට අපිට කොළඹ ඥාතියෝ හිටියා. අතරම පුංචි අම්මලා අක්කලා උදව් කරා. ඒ කොහොම වුණත් අපිට ලොකු ආර්ථික ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. ඇත්තටම කොළඹ විශ්වවිද්‍යාලයේ අධ්‍යාපනය ලබන්න ඊට පස්සේ ඉංග්‍රීසි අධ්‍යාපනය. එතකොට ඇක්වයිනස් වගේ ආයතනයක ඉංග්‍රීසි අධ්‍යාපනය ලබන්න කාලේ එනකොට ඇත්තටම මට ආර්ථික අපහසුතා ගොඩක් තියෙනවා. එතකොට මම ගොඩක් රූපවාහිනියට සම්බන්ධ වෙලා රූපවාහිනී යම් දැන්වීම් ලියන ඒවා වගේ දේවල් ටික ඒවා ඉගෙන ගන්න පෙළඹුණා. මට පාලිත පෙරේරා මහත්මයලා ගොඩක් උදව් කරා ඒ කාලේ. ඒ වගේම ගොඩක් අයගේ ප්‍රභූ පිරිසකගේ මේ මාධ්‍ය ශාස්ත්‍රයේ ප්‍රභූ පිරිසකගේ ඇසුර ලැබුණා. ඒගොල්ලොන්ගේ නම් වශයෙන් කියන්නේ කිව්වොත් මට ඔක්කොම දැන් කෙනෙක් හරි මග හැරුණොත් හරි බයයි. මොකද දේව හස්තයකින් වගේ මට මාව මග පෙන්වන්න මට හොඳ මිනිස්සු පිරිසක් හම්බුණා. ඒගොල්ලන්ගේ අනුදැනුම සහ උපදෙස් සහ අනුග්‍රහයන් තුල මට ඉන්න තැනක් නැත්තම් මාව ගෙදර එක්ක ගිහිල්ලා මට කන්න බොන්න දුන්නා, නවාතැන් දුන්නා. එහෙම උදව් කරා. ඒගොල්ලෝ මං පොදුවේ නම් වශයෙන් නැතුවත් ඒ සියලුම ඒවලට මිනිස්සු මතකයි නේද? මතකයි. හරියට මතකයි. මට එක්කෙනෙක් හරි මග හැරෙයි කියලා එක තැනක් හරි ඒ බයක් තියෙනවා. හරි අපි නන්නෝ කියන්නේ. ඔව් ඒක නිසා එතකොට ඒගොල්ලොන්ට මං හදවතින් ස්තුතිවන්ත වෙනවා. ඒ දයාර්ධ මිනිස්සු පිරිසට මං කියලා කෙනෙක් ගොඩ නැගුණා නම් පහු කාලිනෝ. මොකද මම සමහරට සමාජ අක්කයට යුත්තකට යොමු වෙන්න තිබ්බනේ. මම ඒකයි අද මම බලද්දි මං හරි අවදානමක ඉඳලා තියෙන්නේ. අද හැරිලා බලද්දි මොකද ඒ අවදානම තුල මට අවදානමක් නැතුව හරි සුරක්ෂිතභාවයක් සහ යහ මඟ පෙන්වීමක් තිබ්බ නිසා මං අද මේ විදිහට බේරිලා හැදුනා. ඒක හැම දරුවටම දැන් නම් එහෙම වෙන එකක් නෑද? මොකද දැන් විෂමතාව වැඩි නිසා.
ඉතින් ඒක නිසා මම කොහොම හරි ඔය අධ්‍යාපනයේ ලබන ගමන්ම මම පුවත්පත් වලට ලියන්න පටන් ගත්තා. පුවත්පත් කියන්නේ ඒ කාලේ තිබ්බේ අපිට ලියන්න පළවෙනිට මේ කාලේ ආසාර මල් පත්‍ර කියන්නේ යෝන් පුවත්පත්. ඊට පස්සේ එහෙම කවි ලියන්න පුළුවන්. මට මං කියපන් අර පොත් කියවලා දැනගත්ත එකත් එක්ක ඉංග්‍රීසිම තුල බොහෝ දේවල් තියෙනවා. සිංහල පොත් ඔක්කොම ඒ දවස්වල කියවලා ඉවරනකොට මං ඊට පස්සේ ඉංග්‍රීසි පොත් කියවන්න ඕනේ. ඒසතම මං ඉංග්‍රීසි අධ්‍යාපනය ලබන්න ඕනේ කියලා හිතුවේ. ඒ පොත් කියවන පෙරේතකමට එහෙම දෙයක් එක්ක ඒ කාලේ වෙනකොට තමයි මම පත්‍ර වලට ලියන්න පටන් ගත්තේ. පත්‍ර 2යි 3යි ලිව්වේ. 1 2 3ක් පළ වෙනකොට මම කරේ මම ගත්තා යෝන් පත්‍රයක් අරගෙන මං කිව්වේ අර පොඩි කාලේ ලැබපු පන්නරය තුල අපි මාර අර එතනදි තමයි සිංහාරූඪ වෙන්නේ. මොකද අපිට කරන්න බැරි කේසර අඩවියට පිවිසෙනවා ජීවිතේත්. මොකද එතකොට කරන්න බැරි දෙයක් නැහැ. පත්‍රයක් හදන හැටි දැකලත් නැහැ. හැබැයි මම කරන්නේ මම පත්‍රේ අරගෙන මොකද මට පරිකල්පනයේ හැදිලා තියෙනවා. අර කැලේ සිංහයා කැලේ තුලින් අත්දැකීම් ලැබුවා. මාත් කැලේ හිටියනේ. ඒ පන්නරයත් එක්ක මම ගන්නවා පත්‍රයක් අරගෙන මම පත්‍රයක් හදනවා. මීට වැඩිය වෙනස් පත්‍රයක් හදන්න මට පරිකල්පනයේ තියෙනවා. මීට වැඩිය යෝන් පත්‍රේ නම් මේක ආදරේ නම් මාකට් කරන්නේ ප්‍රේමය නම් මේගොල්ලෝ දෙන්නේ. අපිට මීට වැඩිය ප්‍රේමය ගැන කතා කරන්න පුළුවන්. මීට වැඩිය සංවේදී අත්දැකීම් අපිට තියෙනවා කියන විශ්වාසය මට තිබ්බා. මං කරේ හාෆ් ෂීට් අරගෙන පත්‍රයක ඩමියක් හැදුවා තනිය. හදාගෙන ගියා මං ඕවා ගානේ ගිහිල්ලා මං හිතන්නේ අවුරුද්දක් විතර ඇතුළත මං ජොබ් එක හොයාගත්තා. ඉමාශි ප්‍රකාශන ආයතනයේ හම්බුණා. දැන් අවුරුදු 30ක් මං ඒ ආයතනය තුළ. ඒ ආයතනයටම ගියා. ආයතන ප්‍රධානියා කැමති වුණා මාත් එක්ක පැත්තට ගන්න. ඔයා හිතන්නේ මං එතකොට අර රුපියල් 2000ක් 3000ක් හොයාගන්න අතිශයින් දුක් විඳලා ඒක විවිධ තැන්වල විවිධ පොඩි වැඩ ගොඩක් කරමින් හිටපු මට එකපාරට රුපියල් 60 ඒ කාලේ රුපියල් 30-40000ක සැලරි එකකට මාව ගත්ත අර පත්‍රෙත් එක්ක ප්‍රධාන කර්තෘ කියලා. මට දැන් හිතනකොට ලලිත රෝහිත ඉදිරිසිංහගේ සංවේදී සංස්කරණයක් කියලා පාරමී පුවත්පත කියලා එකක් යනකොට ලස්සන කවි කතා මමද කියලා අද මට හිතෙනවා. ඇත්තටම ඒවා පුදුමාකාර සුන්දරයි එක පැත්තකින්. ඉතින් මම මේ සුන්දර සිතුවිලි සුන්දර හිරිමල් අවදියේම සුන්දර සිතුවිලි අලෙවි කරපු මිනිස්සෙක් බවට පත් වුණා ඔටෝ. ඉතින් ඇත්තටම මට අර වැටුප කරන්නේ මොනවද කියලා හිතාගන්න බැහැ මට. කියන්නේ ඒ තරම් තේරෙන්නේ නැති කාලේ. කියන්නේ ඒ අභියෝගය ඒ සියලු පන්නරයන් මං අර ගමේදී ලැබපු පන්නරය තුල පරිකල්පනයේ වෙන පැත්තකට හිතන්න පුළුවන් කියන ආත්ම විශ්වාසය තුල මං කියන්නේ දරුවෙකුට ඒ ආත්ම විශ්වාසය තියෙනවා නම් මට මේ දේ පුළුවන් කියලා ඒ දේ පුළුවන් කියන විශ්වාසය. නැත්නම් අපේ මම හිත පත්‍රයක් දකින්න නැතුව මට පත්‍රයක් හදන්න බෑනේ. ඒ විදිහම තමයි මගේ ජීවිතේ ඉදිරි ගමන සිද්ධ වුණේ. දැන් මම ඉක්මන් කාලේ ඉක්මන් නිසා ඉක්මනින් කියන්නම්. මේ පත්‍රේ හැදුවා වගේ පත්‍රයට ලියන්න පත්‍රයක වැඩ කරන්න නැතුව අත්දැකීම් නැතුව අර චින්තන දුප්පත්කම කියන සිතුවිල්ල විතරක් මගේ මනසෙන් අයින් කරලා මට ප්‍රධාන කර්තෘ වෙන්න පුළුවන් කියලා පත්‍රයක් හදාන පත්‍රේ හැදුවට පස්සේ වෘත්තිමය ගමන්ට තියෙන සියලු බය නැති වුණා. ඊට පස්සේ චිත්‍රපටි දක්වා ආපු එකක් නේ. චිත්‍රපටියක් ත්‍රුගත කරන තැනකටවත් ගිහින් නැති මම බය නැතුව චිත්‍රපටියක් අධ්‍යක්ෂණය කරා. ලෝකෙම පිළිගන්න විදිහට තට්ටු දෙකේ ඉස්කෝලේ චිත්‍රපටි වුණා. ටෙලිනාට්‍ය කරන්නත් කිසිම හදාරීමකින් තොරව මට ඕන විදිහට මම කරන්න පටන් ගත්තා. අදටත් මම යමක් කරනවා නම් යමක් කරන්න බාරගන්නේ මට අත්දැකීම් අවශ්‍ය නැහැ. ඒ වෙලේ තියෙන පරිකල්පනය තුල හිතලා තමයි අත්දැකීම් අවශ්‍යයි. ඒ අත්දැකීම් ඔක්කොම එකතු කරගෙන හදන්න බය නොහඳුනනෝ ලෝකය වෙනස් කරයි කියන බය හඳුනන්නේ නැති ගතියක් මට එතනදී තියෙනවා. අර එතකොට මොකද්ද මුලින්ම ලියපු පොත? මුලින්ම ලිව්වේ පින්වන්ති කියලා නවකතා පොතක්. පොත් කීයක් ලියලා තියෙනවද? පොත් 30ක් කට කිට් වෙන්න ලියලා තියෙනවා. ඒ කියන්නේ එක එක විවිධ මාතෘකාද කොහොමද නවකතා සහ පහන්දොර කියලා ලිව්වා. ඉතින් පහන්දොර ලිව්වේ ඇත්තටම මම 2000 දී පටන් ගත්තේ පහන්දොර ලියන්න. ඒතර මට බොහොම අඩු වයස. දැන් අවුරුදු 25කට විතර කලින්. ඉතින් ඒ කාලෙත් මම තාරුණ්‍යයට උපදෙස් දීලා තියෙනවා. අද කියවන් දේවා තේරෙනවා. හරි ඒවත් ඉතින් ඒවත් ලියලා ඒවත් අලවි වුණා හොඳට. ඒක කාලයක් තිබ්බා මගේ පත්තරයකට මම සතියට නවකතා පත්තර 4කට 5කට ලියනවා. එතකොට ඒ වගේ ආදායමත් එහෙම ආවා. ඉතින් ඒ විදිහට තමයි ගමන වුණේ. හැබැයි පසු කාලිනව දැන් මේ වෙනකොට 2013 වර්ෂයෙන් පස්සේ මම එක පොතක්වත් ලිව්වේ නෑ. මේ වෙනකොට තියෙන අත්දැකීම් හරි බරයි මට. ඔබ කියන්නේ අත්දැකීම් බරයි. එතකොට පොතක් ලියනවා නම් හොඳ පොතක් ලියන්න ඕනේ. ඒ පොත තාම ලියා ගන්න බෑ. ලියන්න හදනවා. කොළ ඉර විසි කරනවා. මොකද ජීවිතේ දැනුම් තේරුම් එනකොට ලියන අකුරුත් බර වෙනවා කියලා දැනෙනවා. ලලිත් රෝහිත ඉදිරිසිංහ අර යෞවන පත්තරේ ඒ ලියපු සැහැල්ලු බව නෑ කියලා දැන් ඔබට දැනෙනවා හැගෙනවා.
එහෙමද? අනිවාර්යයෙන්ම ඒ සැහැල්ලුව තියෙන්න ඕනේ. මං අයිකට තව චුට්ටක් කියන්න ඕනේ. මොකද දැන් සුජීව ප්‍රසන්නාරච්චි කියන ලේඛකයා ගත්තා. සුජීව ප්‍රසන්නාරච්චි, මහේෂ් සසර මද්දුමාරච්චි, මද්දුමාරච්චි මහේෂ් අයියා සුජීව අයියලා ගත්තොත් ඒගොල්ලෝ තමයි මං දකින්නේ මේ ලේඛන ශාස්ත්‍රයේ අතිදක්ෂයෝ හැටියට. ලියන්න අමාරුම යථාර්ථය නෙමෙයි. ලියන්න අමාරු මේ සුන්දර මිහිරියාව තමයි ලියන්න අමාරු. මේ මිහිරියාව අත්විඳි දැනෙන්න බොරුවට වචන ටිකක් ලියන්න පුළුවන්. නමුත් කියවනකොට ඒ සුන්දර මිහිරියාව සෞන්දර්යාත්මක සිතුවිලි අවදි වෙන්න ආදරේ දැනෙන්න ලියන්න පුළුවන් නම් ඒ ලේඛකගේ අතිදක්ෂෙක් හැටියට මම දකින්නේ. ඔහුගේ බලද සුජීව ප්‍රසන්නාරච්චි ආදරේ ගැන ලියනකොට මේ සඳරේණු පත්තරේ මේ කවුද මහේෂ් සසර මද්දුමාරච්චි ලියනවා මේ අර මුල් පිටුවේ මා ඔබට ආදරේයි කියන්නට නොව ඔබ ආදරණීය මිනිසෙකු කරන්නට ලියා තබෙමි කියලා ඒකසල සටහනක්. මම ඒත් එක්කම සුජීව ප්‍රසන්නාරච්චි සුවඳ පත්තරේ. එතකොට මගේ කියීම කොහොමද? ඒක නෑ ඔබට ඒක දන්න සුජීව ප්‍රසන්නාරච්චි සුවඳ පත්තරේ. එතකොට මහේෂ් අයියා සඳරේණු පත්තරේ මම පාරමී පත්තරේ. ඉතින් අපි තුන් දෙනා තමයි එකට ගැටෙන්නේ. පාරමී පත්තර සතියට 80000ක් මුද්‍රණය කරනවා. දැන් මේක අහගෙන ඉන්න ප්‍රේක්ෂකයෝ දන්නවා මේ ලලිත් රෝහිත කියන්නේ මේ පාරමී පත්තරේ කර්තෘතුමා තමයි මේ ඇවිල්ලා ඉන්නේ කියලා පාරමී කරපු ලලිත් අයියා කියලා දන්නවා. ඒ තරමට පාරමී ඒ පත්තර තුනම ඒ කාලේ හරි ජනගත වුණා. ඉතින් අද වෙනකොට ඒක හරි ඇත්තටම මං කියන්නේ මේ සමාජයටත් මේ අද ප්‍රේමය කියලා මිනි මරණ දේවල් විනාශ කරන සමාජයටත් මේ යෝන් පත්තර වගේ සංවේදී මාධ්‍යයක් මේ තාරුණ්‍යයට අත්‍යවශ්‍යමයි. අදටත් මං කියන්නේ මං හිතන්නේ සිලබස් එකටවත් ඒ වගේ දෙයක් දුන්නොත් මීට වැඩිය මේ දරුවෝ ප්‍රේමණීය වෙයි. මොකද අද ප්‍රේමය නෑ. අපේ අර පාසල් සිසුන් පවා සමූහ දූෂණ වලට පාසල් සිසුයන් දූෂණය කරන යුගයක අපි ඉන්නේ. ඛේදනීයයි අද සමාජ තත්ත්වය. ඒ සියල්ලකින් ඈත් වෙලා මේ තාක්ෂණික න්‍යෂ්ටික ලෝකයට මේ කෘත්‍රිම ලෝකයකට පිවිසීම අර ඔබ කිව්වා වගේ ලැප් එකෙන් ඉගෙන ගන්න ඒත් එක්ක යාන්ත්‍රික වීම තුළ ලොකු අපරාධයක් සිද්ධ වෙමින් තියෙනවා හැඟීම් වලට දරුවන්ගේ. එතකොට දැන් ඔබ මේ හරි දැන් ඔබ නිකවරටියේ ඉඳලා ඇවිල්ලා ලේඛකයෙක් බවට පත් වෙලා පළවෙනි වැටුප මතකද ගත්තා? ඔව් පළවෙනි වැටුප මං කී පත්තරේ රැකියාවකට ගියා. මාස දෙකක් ගත්තා 3500 වැටුප. මාස දෙකෙන් පස්සේ මම පත්තරේ හැදුවා. මම පත්තරයක් හදලා මම ප්‍රධාන කර්තෘ වුණා. එතකොට එතන ඉඳලා මං කියන්නේ 2000 වෙනකොට ඒ 2000 තමයි මම ප්‍රධාන කර්තෘවරයෙක් වශයෙන් ආවේ 2000 මැයි මාසේ. 2000 මැයි මාසේ ඉඳලා මම රුපියල් 40000 වැටුප ආරම්භය. 40000 ඉඳලා සෑහෙන ඊට එහා තාම මේ ඊට පස්සේ පත්තර දෙක තුනක් එද්දී ලක්ෂ ගණන් වල වැටුප් මම ලැබුවා අවුරුදු 21 22 වෙනකොට. ඔව්. එතකොටම මේ ඉතින් ඒ වෘත්තීය ගමන එතනින් පස්සේ මම කවදාවත් ඉහළ තලයේ වැටුප් තල වලින් එහාට පහළ තලයේ වැටුප් තල වලට රැකියාවක නිරත වුණේ නෑ. ඔතන මේ ලස්සන හැංගිච්ච කාරණයක් තියෙනවා. මොකක්ද දන්නවද? ඔබ රැකියාවකට ගියා කියලා කිව්වට ඔබ හදාගත්තු රැකියාවක් ඔබ කරලා තියෙනවා. මම හදාගත්තු රැකියාවක්. අන්න එතරම් රහස තියෙනවා. හරිද? ඔබ රැකියාවකට ගියා නම් සමහර වෙලාවට ඔබට 30000ක 50000ක 60000ක වැටුපකින් නතර වෙන්න වෙනවා. ඔව්. ඒ කාලේ බෑ. ඒ කාලේ 3000යි. හැබැයි ඔබ රැකියාවක් හදාගෙන රැකියාවකට ගියේ. ඔව්. මම රැකියාව අන්න ඒක තමයි මම පෙරදිච්ච මිනිස්සෙක්. එතකොට පෙරදිලා දිනලා මට පෙන්වන්න මොනවත් තිබ්බේ නෑ. එතකොට මම මගේ ගමන මා විසින් සොයාගත යුතුයි කියන තැන මම හිටියා. ඒකට මං කිව්වේ මානස බාධාමෙන් අර සියල්ලකින් ලැබිච්ච මානසික ශක්තිය සහ පරිකල්පනයම ඉවහල් කරගෙන මම මගේ වෘත්තියම පාදගත්තා. මම හදාගත්තා. මේ කොහොමද මේ සිනමාවේ විශේෂයෙන්ම අධ්‍යක්ෂකවරයෙකුගේ කාර්යභාරය හරි බැරෑරෝ. ඒක සෙල්ලමක් නෙවෙයි. මොකද ඔබ දක්ෂ කැමරා ශිල්පියෙක් ඔබ යටතේ වැඩ කරන්නේ නැති. හැබැයි ඒ දක්ෂ කැමරා ශිල්පියාගේ කැමරා කාචින් මැවෙන ඒ රූ සිත්තම ඒකේ වගකීමත් අන්තිමට ඔබ. ඔව්. ඒ සමස්ත ලොකේෂන් එකේම වගකීම තියෙන්නේ ඔබට. ඉතින් කොහොමද මේ එක පාරම ගහෙන් ගෙඩියෙන්නා වගේ මේ අභියෝගي බාරගත්තේ? ඔව්. මොකද ඔබ මුල ඉඳන් මේ චිත්‍රපටයක වැඩ කරපු කෙනෙක් නෙවෙයි. නෑ. කොහොමද ඒක? ඒ බාරගත්තේ ඒ කරන දේ මොකද්ද කියලා ඉස්සෙල්ලා අපිට තීක්ෂණ බුද්ධියක් තියෙන්න ඕනේ. මොකද්ද වෙන්න ඕනේ කියන එක විසඳන්න. දෙවෙනි කාරණේ තමයි අපි ජීවිතේ දැනගන්න ඕනේ. අපි තෝරගන්න චරිත අපි තෝරගන්න කතාව තුළ අපි හැම පැත්තෙම දැනුමෙන් සන්නද්ධ වෙලා ඉන්න ඕනේ. අධ්‍යක්ෂකවරයෙක් වෙනවා කියන එක ලේසි පාසු කාර්යයක් නෙමෙයි. අධ්‍යක්ෂකවරයා දැන් මගේ නිර්මාණයක් තුළ පෙන්වන දැන් උදාහරණයක් වශයෙන් මේ පහුගිය දවස්වල අර තරින්දි පොල්ලෙලි ගහන
කතන්දරයක් කියලා පෙන්නනවා. එතකොට නිලිය කියන්නේ නිලියට ඒ දේ කරන්න මම හිතන්නේ ආර්ට් ඩිරෙක්ටර් ඇසිස්ටන්ට් ඩිරෙක්ටර් වෙන කාටවත් ඒක කරන්න බැයි නම් අධ්‍යක්ෂකවරයාට පුළුවන් වෙන්න ඕනේ පොල් එළිය ලෙලි ගහන හැටි කියලා දෙන්න. ඒ පුහුණු කරන්න ඒක ලෙලි ගහලා පෙන්නන්න. මම මේ සියලු කාරණා මම දන්න දේවල් මම නාට්‍යයට තෝරගන්නේ. තියෙන පරිසරය අනුව මම තෝරගන්න අපිට මේ පොල් උලෙන් පොල් එළි ගහන්නත් පුළුවන් උදැල්ලෙනුත් පුළුවන්. උදැල්ලෙන් පොල් එළි ගහන්නත් පුළුවන්. නැත්තම් ගලක ගහලා පොල් එළිය කොහොම හරි අත් දෙකෙන් හරි අරන් පතුරට ගන්න පුළුවන් හයිය අපිට ලැබිලා තියෙනවා. අර පාන් කාපු කාලේ. අන්න ඒ පාන් කාපු කාලේ අපි පොල් අනිත ගහෙන් පොල් ගෙඩිය කඩාගෙන බෝකු කන්දේ ගහලා කොහොම හරි පොල් ගෙඩිය ගල උල් වෙච්ච ගලකින් අරලා හරි අපි ලෙලි ගහගෙන කාලා තියෙනවනේ. එහෙව අත්දැකීම් ලැබපු අපිට මේවා සුළු දේවල් ඇත්තටම ඒවා කතා කරොත් ඒක නිසා ඉතින් අර ගහකට මංගල තට්ටු දෙකේ ඉස්කෝලේ කරනකොට වැවකට පයින්න තියෙන ලොකු ගැඹුරු වැවකට කිඹුලා හිටියනම් කිඹුලා එක්කත් ෆයිට් කරලා බේරෙන්න අපිට දැන් අපි දිහා බලපුවම සිගුමෙල වෙද්දී හිතෙන්නේ ඒ තරම් අපි ශක්තිමත් අත්දැකීම් පරිපූර්ණ මිනිහෙකුට තමන්ගේ අත්දැකීම් සම්බන්ධව නිර්මාණයක් කරේ ඕන කටයුත්තක් කරනවා නම් ඒ කේසර සිංහෙක් වගේ ඒකට මුණ දෙන්න හයිය ශක්තිය තියෙනවා. බැයි ඒකට දැනුම අවශ්‍යයි, බුද්ධිය අවශ්‍යයි. මේ දිනවල මේ තිරගත වෙනවා නැත්තම් රූප වාහිනී මාධ්‍ය තුල ජාතික රූප වාහිනී විකාශන වෙනවා ඔබේ නාට්‍යයක්. ඉරගිනි මද්දාන. අපි මේ වැඩසටහනේ අවසාන මිනිත්තු 2-3 ඉන්නේ. අපි ඉරගිනි මද්දානෙන් මේ වැඩි ඉවර කරමු. නමුත් ඒ වගේම චුට්ටක් අපි අනාගතේ හෙට දවසේ ඔබ මොනවද කරන්න බලාපොරොත්තු වෙන්නේ කියන එකත් දැන් වැඩසටහන ඉවරලා ගෙදර යන්න ඕනේ නේද? ඔව්. ගෙදරයත් මතක් කරන්න ඕනේ. ඒ වගේම නිකවරටි අර සහෝදර පිරිසත් අපි කෙටියෙන් ඉක්මනට මතක් කරමු. හරි. ඔව් ඉරගිනි මද්දාන දැන් ඉවරයි. ලබන 14 වෙනිදා ඉරගිනි මද්දාන ඉවර වෙනවා. රූපවාහිනිය කියන තව කොටස් 2යි තියෙන්නේ. ඊට පස්සේ තමයි දොරකඩ දෙවල මගේ අලුත් නිර්මාණය මේ ඒක රූගත කරන්න බලාපොරොත්තු වෙනවා ලබන මාසේ වගේ හිතාගෙන ඉන්නවා. තව කොහොම බාධකයිද දන්නේ නැහැ. මගේ දෙවෙනි ඊළඟ චිත්‍රපටියටත් පිටපත ලියාගෙන ලෑස්ති කරගෙන නිෂ්පාදකවරයෙක් හොයමින් ඉන්නවා. තාම විවිධ නිෂ්පාදකවරු හම්බුණා. විවිධ කොන්දේසි නිසා කරන්න අපහසුතාවයක් වුණා. ඒක මගේ අරලා ගිහින් තියෙනවා. කවුරු නිෂ්පාදකවරයෙක් ඉන්නවනම් දැන් මේ වෙලාවේ දුරකථන අංකය මතක් කරන්න කැමතිද? ඔව් මම කැමතියි. ඇත්තටම එහෙම නිෂ්පාදන දායකත්වයේ ඕනම මේ දෙයකට නිෂ්පාදන දායකත්වයේ දෙන්න පුළුවන් ටෙලිනාට්‍යයකට හරි චිත්‍රපටයකට හරි මගේ දුරකථන අංකය 077 4 222 323 077 4 222 කියන දුරකථන අංකයට කෝල් එකක් දෙන්න. එහෙම නැත්නම් Facebook එකේ ලලිත් රෝහිත කියලා ගහුවනම් මගේ account එකේ එනවා. ඒලා inbox එක හරහා message එකක් එවුවත් පුළුවන් එහෙමනම්. ඊට පස්සේ කතා කරොත් ගෙදර මට බිරිඳ ඉන්නා ඒ ගුරුවරියා දරුවෝ දෙන්නෙක් ඉන්නවා දුවලා දෙන්නෙක්. ඉතින් ලොකු දුව 7 පන්තියේ පොඩි එක්කෙනා 4. ඒගොල්ලෝ කලාවට ලොකු දුව නම් මගේ ප්‍රථම වතාවට මගේ ඔය ඉරගිනි මද්දාන ටෙලිවෘත්තාන්තයේ පොඩි චරිතයක් රඟපෑවා. පොඩි එක්කෙනා ඉතින් ඔය හඬ කැවීම වගේ වැඩ කටයුතු කරනවා. ළමා වැඩසටහන් වලට සම්බන්ධ වෙනවා. කලාපැත්තේ ඒගොල්ලන්ටත් පිහිටලා තියෙනවා. දැන් කොහෙද පදිංචිය? දැන් පදිංචිය මහරගම පම්මුණුවේ තමයි දැන් අපි පදිංචිය තියෙන්නේ. ඊට පස්සේ අමතරව ඉතින් ගෙදර අක්කලා 4 දෙනයි විවාහපත් වෙලා ඒගොල්ලන්ගේ දුවලා දැන් මම 100 කෙනෙක් දුවලාගේ දුවලා ඉන්නවා. ඉතින් ඒක දුවලාගේ දුවලත් ඉන්නවා. 100 කෙනෙක් නෙමෙයි අර මුත්තද අත්තද ඒතනටත්පත් වෙලා ඉන්නේ. ඉතින් මේ අඩු වයසින් මේවා ඔක්කොම වෙන්න පුළුවන් වුණ අඩු වයසකුත් නෙමෙයි දැන් ඔබටත් වැඩිම. ඒ වගේ ඉතින් වයස ඒ ගැන එක නම් ඉලක්කමක් විතරයි අත්දැකීම් එක්ක සහ මනස පරිණත විය යුතුයි. වයසත් එක්ක අපේ මනසත් පරිණත විය යුතුයි. සහ මේ අවබෝධය වැඩි විය යුතුයි. නැත්තම් අපි නිකන් බොළඳ බබා ළමා මහල්ලෝ බවට පත් වෙනවනේ. ඉතින් ඒ දේ ඒකත් එක්ක ඉතින් ඉරගිනි මද්දාන දැන් කතා කරොත් ඉරගිනි මද්දාන නිමා වෙනවා. ඉතින් ඒකේ තරින්දි ප්‍රනාන්දු ඇතුළු සියලුම ඒකට දායක වෙච්ච සියලුම කාර්ය මණ්ඩලය ඊටාම හොඳින් තමන්ගේ කාර්ය නිසියාකාරයෙන් ඉටු කරපු නිර්මාණයක්. ඒ මොන නිර්මාණය ඉටු කරන්නත් ඒගොල්ලෝ පසුපස හොඳ හැසිරවීමේ හස්තයක් තියෙන්න ඕනේ. ඒ හැසිරවීමේ හස්තය මම බාරගත්තා කියලා මම හිතනවා. නිවැරදිව. එහෙනම් ඉතින් අදට සමගට යන්න අවසර ප්‍රාර්ථනා කරනවා.
ලලිත අපි ආය දවසක හම්බෙමු. අනිවාර්යෙන් ආය දවසක හම්බෙන්න කතා කරන්න බොහෝ දේවල් ඉතිරි කරගෙන සමගෙන යනවා. මම බොහොම ස්තුතිවන්ත වෙනවා මේ වැඩසටහනට සම්බන්ධ කරපු ඉනෝෂා නංගිට සහ ඔබට අජිත් මගේ ගමේ මිතුරා මට හම්බෙච්ච එක මගේ සගයෙක්. ඇත්තටම අපිට කතා කරන්න බොහොම දේවල් තියෙයි. මොකද අපි දෙන්නටම එක වයිබ් එක තියෙන එකම ඕරා එකක් එකම අත්දැකීම් ප්‍රමාණයක්. ඉතින් ඒක නිසා තව බොහෝ දේ කතා කරන්න ආසයි ඔබත් එක්ක. ගුවන්විදුලි නැතත් අපි පර්සනල් පුද්ගලිකව හරි කතා කරමු. ඉතින් ගුවන්විදුලියටත් බොහොම ස්තුතියි සියලුම දෙනාට. බිරිඳගේ නම මොකක්ද? බිරිඳ දිමුතු. දුවල දෙන්නගේ සෞන්දර්ය සුබන්‍ය. ආය අපි හම්බෙමු. සුබ දවසක්. අනාගතයක් වැඩ කටයුතු සියල්ල සර්වප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මේ මහගෙන හිටපු ඔබ සෑම සියලු දෙනාටමත් ස්තුතියි. මේ ඉරගිරි මධ්‍යහ්නයේ තේමා ගීතය